හරි සුබ සන්ධ්‍යාවක් හැමෝටම අපි අද කට්ටිය ජොයින් වෙන්න කාලය දෙන්නේ නැතුව අද 6ට අපි පටන් ගත්තා. එතකොට කලින් දේවල් මතක් වෙන්නත් එක්ක ඒ කියන්නේ පළවෙනි දවසේ කරපු දේවල් මතක් වෙන්නත් එක්ක මම ෂෙයා කරලා තියෙන මම ඒ ටියුට් එකක් දාලා තිබ්බා. හැබැයි ඒකේ තාමත් අපිට සියලුම ගණන් ටික හදන්න බෑ. හරි? සියලුම ගණන් ටික අපිට හදන්න බෑ. අපිට හදන්න පුළුවන් පරිමිතියට අදාළ කොටස් විතරයි. මේ තියෙන විභාග මට්ටමේ එන ගාන. හරි අපි මේ 10 වසර කොටසුත් එක්ක නේ. ඒතොර 9 වසරේ අපි ඉන්නේ. හැබැයි අපි 10 වසර කොටසත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ පාඩමෙන් පාඩමට කොහොමද ගොඩනගා ගන්න නැත්නම් ගානින් ගන්න කොහොමද ගොඩනගා ගන්න. ඒත් එක්ක තමයි මම පළවෙනි පාඩමයි 6 වෙනි පාඩමයි බද්ධ කරලා කරන්නේ. මොකද මේකේ ඉතුරු කොටස් ටික කියවලා බැලුවොත් අහන්නේ වර්ගඵලය ගැන ප්‍රශ්න. මේ විදිය ප්‍රශ්නයක් ලකුණු 10ක ප්‍රශ්නයක් අනිවාර්යෙන් විභාගෙට එනවා. ඒකට තමයි මේ සූදානම් වෙන්නේ. මම ඔයාලගෙන් ඉල්ලන්නේ මේ රෝම ඉලක්කම් 1 ලකුණු 2ක කොටසක්. රෝම ඉලක්කම් 1 කියන කොටසට විතරක් උත්තරයක් මට දාන්න. රෝම ඉලක්කම් 1. එතනින් එහාට කවුරුත් හදන්න යන්න එපා. මොකද අපි ඒව ගැන තාමත් කතා කරලා නැහැ. කවුරු හරි මුල කොටස් වලට හිටියේ නැත්තම් ලින්ක් දාලා තිබ්බා. උත්තරත් එනවා. හොඳයි. ඔයාලා මෙතනට යනකොට කියන්නේ මේ ගානක් හදන්න යනකොට අඩුම තරමේ සූත්‍රය මතක නැත්නම් ඒක මගේ වරද්දක් නෙවෙයි. හරි සූත්‍ර පාඩම් කරන එක ඔයාලගේ වගකීමක්. වර්ගඵලය ගැන හදන්න කිව්වේ නෑ පුතේ. හදන්න කිව්වේ මෙන්න මේ පළවෙනි ප්‍රශ්නේ විතරයි. කොටුකොළ වගා කරන ලද බිම් කොටසේ වක්‍රාකාර මායිමේ දිග. දැන් මේකේ ගාන කියවුවොත් එහෙම රූපයේ ABCD යනු සමන්ට අයත් ත්‍රිකෝණාශ්‍රාකාර බිම් කොටසකි. සමන්ට අයිති ත්‍රිකෝණාශ්‍රාකාර බිම් කොටසක් තමයි මේ තියෙන්නේ. එහි අරය 7 මීටරයක් වූ අඳුරුකොළ කොටස තුල එහි අරය 7 මීටරයක් වූ අඳුරුකොළ කොටස තුල ගොටුකොළ වගා කර ඇත. ඒතර මේ තියෙන අඳුරු කරපු කෑල්ල තමයි ගොටුකොළ වගලා තියෙන්නේ. ඔය කතන්දරේනේ කියන්නේ. ඒතර මෙන්න මෙතන කෝණේ අංශක 90ක් නේ. ඍජු කෝණ ආශ්‍රයක අභ්‍යන්තර කෝණවලගේ අංශක 90 ඒක අපි දන්නවා. මෙන්න මේ වක්‍රාකාර මායිම කියන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතන. ඔන්න ඔය Excuse me sir. ඔව්. දිග තමයි අපෙන් අහන්නේ. ඔව් කියන්නේ. සර් මේ රුචිර අපේ නංගිගෙන් යාළු වෙන්න අහනවනේ. රුචිරනේ. දැන් මේ කොහොමද ඒක අහන්නේ කියන්නකෝ බලන්න. ඒක මට අදාළ ප්‍රශ්නයක් නෙවෙයි. 155. විතරයි. හරි අපි වැඩේ කරගෙන යන්න. එතකොට මෙන්න මේ දිග තමයි අපෙන් පළවෙනියටම අහන කොටස. ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නෙන් අහන්නේ අපෙන් මෙන්න මේ දිග. බලන්න මේ ප්‍රශ්නේ ලකුණු 10ක ප්‍රශ්නයක් එතනින් එහාට හැම කොටසක්ම වගේ වර්ගඵලයෙන් අහලා තියෙනවා. මම එහෙම කියලා කියන්නේ නෑ. කියන්නේ හැම කොටසක්ම වර්ගඵලයෙන් අහනවා කියලා කියන්නේ. සාමාන්‍යයෙන් උපරිම කොටස් 4ක් විතර තමයි අපේ ලකුණු 10 ගන්නට දෙන්නේ. අපි ඊළඟ ලකුණු 10 ගණන් හදනවා වර්ගඵලයේ කොටස ඉවර වුණාට පස්සේ. අද ගොඩක් වෙලාවට අපි try එකක් දෙමු එක ගානක් දෙකක් හදන්න. එතනට එනකොට පළවෙනි කොටස දෙවෙනි කොටස අහන්න පුළුවන් වර්ගඵලයේ. එහෙම නැත්නම් පරිමිතියේ. ඉතුරු කොටස් දෙක වර්ගඵලයට සීමා කරලා අහනවා. ඉතින් මේකේ තව අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මේ මායිමේ දිග හෙව්වට පස්සේ ඕනනම් අහන්න පුළුවන් ගොටුකොළ වගා කළ කොටස ඇර නේ ගොටුකොළ වගා කළ කොටස ඉවත් කර ඉතිරි කොටසේ පරිමිතිය සොයන්න. නැත්නම් ගොටුකොළ වගා කර ඇති කොටස වටේ වැටක් ගැසීමට ඔහු අදහස් කරයි. ඒ සඳහා අවශ්‍ය කම්බියක දිග එක කම්බි පොටක් අදිනවා නම් එහෙම දිග. ඔය වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්.
හරි ඔය වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඉතින් එතනට තමයි අපි මේ සූදානම් වෙන්නේ. රයිට් බලමු. ඔන්න සූත්‍රය මතක තියෙන්න ඕන 360න් 90 360න් 90 ගුණ කිරීම 25 ඔය සූත්‍රය මතක නැත්තම් තමන් කොතනද ඉන්නේ කියලා තමන් හිතලා බලන්න. හරි තමන් කොතනද ඉන්නේ කියලා තමන් හිතලා බලන්න. මං ඉගෙනුවා ඔයාලට මං කිව්වේ ඡාප දිග හොයන්න අර 9 වසරේ ක්‍රමවේද ඔක්කොම අමතක කළා. මේ සූත්‍රේ පමණක් පාඩම් කරන්න. මේකෙන් අපිට ඕනි දෙයක් කරන්න පුළුවන්. r කියන්නේ අරය, phi කියන්නේ 7න් 22යි කියන අගේ. හරි. එහෙනම් අපි ආදේශ කරලා බලමු. මම මෙන්න මේ හරි හදන්නම්. 360න් 90. හරි. එතකොට 360න් θ කියන එකට තමයි මම 90 දැම්මේ. මොකද මෙතන කෝණය 90 නිසා. 2 ගුණ කිරීම 7න් 22 ගුණ කිරීම r වලගේ 7යි. ඔච්චරයි. මේක ආදේශ කරපු ගා. කියන්නේ මෙන්න මේ ටික ලිව්වම මෙතනින් එහාට ගාන හැදුවත් නැතත් අපිට එක ලකුණක් හම්බෙනවා. මෙතනින් එහාට ගාන හැදුවත් නැතත් අපිට එක ලකුණක් දැන් හම්බෙලා ඉවරයි. හරි ඒ ලකුණත් අරන් තමයි අපි එතනින් එහාට ගාන හදන්නේ. 7ට 7 ඒවා එකයි. මේ 7ට එකයි මේ 7ට එකයි. අපි සුළු කිරීම ගැන කතා කරා එක දවසක් වෙන් කරගෙන. මේ බිඳුවට මේ බිඳුව නම් කපන්න පුළුවන්. මම ඉගෙනුවා අවසානයේ තියෙන බිඳු කපන්න පුළුවන්. උඩයි යටයි තියෙන එක. 9ට 9 ඒවා එකයි. 36ට 9 ඒවා 7යි. 4ට 2 ඒවා 2යි. 2ට 2 ඒවා 1යි. මේ දෙකට 2 ඒවා 1යි. 22ට 2 ඒවා 11යි. උත්තරේ එනවා 11යි මීටර. බලන්න සෙන්ටිමීටර දාපුවයි මීටර හදාගන්න. උදේ අපි පළවෙනි පාඩම ඉවරයි මේ වෙනකොට. පළවෙනි පාඩම ඉවරයි. ඒක රෙකෝඩින් එක ඇති. අපි අද කතා කරමින් ඉන්නේ වර්ගඵලය. හැබැයි මම මේ පරිමිතිය කොටස අමතක නොවෙන්න නැත්නම් චාපදික හොයන විදිහ අමතක නොවෙන්න තමයි මේක ආයෙත් මතක් කරේ. මොකද අද කියලා දෙන සූත්‍රයේ මේ සූත්‍රේ පටලවා ගත්තොත් දෙකෙන් එකක්වත් බෑ. හරි. ක්ලාස් ඉවර වෙන්නේ 8ට. මේක හැමදාම අහන්න එපා මේ. කවුද අද දාවේ ඉස්සෙල්ලා? ඉස්සාර. සර් මම අදාවේ. right අපි මේ කොටස නම් හිසාරි බලන්න පුළුවන් කලින් link එක දාලා ඇත්තේ මම. හරි link එක දාලා ඇති මේ පරිමිතියට අදාළව අපි අද කතා කරමින් ඉන්නේ වර්ගඵලයට අදාළව මෙන්න මේ අභ්‍යාසය තමයි මම කරන්න කියලා ඔයාලට කිව්වේ. මේක 11යි එතකොට අර 22 ආපු කෙනා බලන්න වැරද්ද කොතනද උනේ කියන එක. අපි කතා කරමින් ඉන්නේ මෙන්න මෙතන. 6 වෙනි පාඩම 10 පොතේ. ඔයාලා 9 වසරේ ළමයි වෙන්න ඕනි. හරි 9 වසරේ ළමයි වෙන්න ඕනි. මොකද අපිට කාලයක් නැහැ මේ මාස තුනේ සම්පූර්ණ 9 වසරම කවර් කරන්න. අපි එහෙම try එකක් දුන්නා කියමු. ඒකෙන් අපි බලාපොරොත්තු වෙන දෙයක් නැහැ. කියන අපිට බලාපොරොත්තු වෙන්න දෙයක් නැහැ. ඒතකොට මේකෙත් 9 වසරේදී කතා කරන්න තිබ්බේ මෙන්න මේ සමාන්තර ආශ්‍රයක වර්ගඵලය ඊට පස්සේ ට්‍රැපීසියමක වර්ගඵලය වගේ දේවල් ත්‍රිකෝණික වර්ගඵලය අපි 8ේදී කතා කරා. ওই දේවල් ටික අපි එදා කතා කරා. කතා කරලා තමයි මම ඔයාලට කිව්වේ පුනරීක්ෂණ අභ්‍යාසය හදලා කියන්න කියන එක. හරි පුනරීක්ෂණ අභ්‍යාසයේ ඕනි කියන එක මම එදා කිව්වා. මේකෙත් අපි ගණන් දෙකක් විතර සාකච්ඡා කරා. මටත් උදව් කරන්න. ඔයාලා උන් ප්‍රශ්නයක් අහනවා. හොඳ ප්‍රශ්නයක්. nasa.lk එකේ රෙජිස්ටර් වෙනකොට සිලෙක්ට් කරන්න ඕනේ මොකද්ද කියලා සිලෙක්ට් කරන්න ඕනේ grade 9 කියන එක. grade 10 සිලෙක්ට් කරන්න එපා. එතකොට මොකද ඊළඟ අවුරුද්දට යද්දී grade 11 වෙලා තියෙන්නේ. ඒකත් එහෙමයි මේ ක්ලාස් එකට ජොයින් වෙන්නත් බැරි වෙයි. හරි මේ ක්ලාස් එකට ජොයින් වෙන්නත් බැරි වෙයි. හරි අපි මෙන්න මේ අභ්‍යාසය තමයි කරන්න කිව්වේ පොඩි ගණන් ටික. මේවා සම්පූර්ණ 9 වසර. හරි සම්පූර්ණ 9 වසර කිසිම දෙයක් මේ කොටසේ 10 වසරින් නැහැ. හරි මේ කොටසට 10 වසරින් නැහැ. දාපුව අයට විතරයි ගැටලුව. අනිත් අය එදා ජොයින් වෙලා හිටියා. රයිට් අපි බලමුකෝ මේ ගණන් ටික සාකච්ඡා කරලා තමයි අපි ඊට පස්සේ අපි නවත්තපු තැනට එන්නේ. බලන්න සමචතුරාශ්‍රයක වර්ගඵලය දිග ගුණ කිරීම පළල. එයාගේ දිගයි පළලයි දෙකම සමාන 6 වරක් 6 36යි. 36යි වර්ග සෙන්ටිමීටර. රයිට් මම මෙතන ඉඳන් ඒකක ලියන්නේ නැහැ. ඔයාලා ඒකක ලියලා තියන්න මාත් එක. රයිට් ඊළඟ 9 වරක් 4 දිග ගුණ කිරීම පළල. එච්චරයි සූත්‍රේ. 9 වරක් 4 36යි. සර් මේකේ තුන්වෙනි එකේ කොහොමද සර් ආධාරකය කොයිද සිරික බලාගන්නේ? මොකද්ද පුතේ? පැහැදිලි නෑ මට. සීගේ කොහොමද සර් ආධාරකය ලම්බ උසයි බලාගන්නේ?
දැන් ඔයාට ආධාරකය ලම්බ උසයි කියන එකේ ගැටලුවක්ද තියෙන්නේ නැත්නම් දැන් ඔයා ආධාරකය ලම්බ උසයි අඳුරනවද කියන්නේ මට මුලින්ම ඔව් සර් මට ඒක සූත්‍රය දන්නවා ඒ වුණාට ඒක කොතනද තියෙන්නේ කියලා තේරෙන්නේ නැහැ සර්. right සර් ලම්බූස කියන්නේ සෙන්ටිමීටර් 4ට නේද? ඔව් පුතේ සර් ආධාරක පාදයේ සෙන්ටිමීටර් 6 නේද? මම මෙතනම කියලා දෙන්නම් ඒක. දැන් ඔය දෙන්නම කියපු දේ හරි. කෙනෙක් කිව්වා ආධාරක පාදයේ සෙන්ටිමීටර් 6 නේද කිව්වා. තව එක්කෙනෙක් කිව්වා සර් ලම්බුස 4 නේද කියලා. තවත් කෙනෙක්ට ප්‍රශ්නේ තියෙන ඔය දෙක අඳුරගන්නේ කොහොමද කියන්නේ. අපිට හිතෙන් ඕනි දෙයක් කරන්න පුළුවන්. හරි අපිට හිතෙන් ඕනි දෙයක් කරන්න පුළුවන්. එතකොට අපිට මේ ත්‍රිකෝණේ ඕන නම් එක එක පැති වලට කරකවන්න පුළුවන්. දැන් හිතෙන් අපිට මේ ත්‍රිකෝණේ එක එක පැති වලට කරකවන්න පුළුවන්. මෙහෙම තියෙන ත්‍රිකෝණේ අපිට ඕන නම් ওই ත්‍රිකෝණෙම මේ ත්‍රිකෝණෙම හරි ඔය තියෙන ත්‍රිකෝණෙම මම කරකුවා. කරකුවා එතකොට අංශක 90 කියන තැන මෙන්න මෙතනට ගිහිල්ලා තියෙනවා. හරි ඔය කියන්න පුළුවන් එක ක්‍රමයක්. ඊට පස්සේ තව ඕන නම් මෙන්න මේ පාදේ දැන් එතකොට මේ 4 තිබ්බ පාදේ මෙතන ගිහිල්ලා 6 තිබ්බ පාදේ තමයි මෙතන තියෙන්නේ. හරිද? 6ක් තිබ්බ එක මෙතනට ඇවිල්ලා 4 තියෙන එක මෙතනට ඇවිල්ලා මේ අපිට දීලා නැති දිග දීලා නැති ත්‍රිකෝණයේ පාදය තමයි දැන් පල්ලෙහා පැත්තෙන් තියෙන්නේ. මේක මම තවත් ආයෙත් කරගුවොත් මම මේක නැවතත් කරගුවොත් මට මේක තමයි ඊළඟට පල්ලෙහාට එන්නේ 4 කියන පැත්ත පල්ලෙහාට එනවා. හරි මම කරගුවොත් ඕක 6 කියන පැත්ත උඩට එනවා. ඔන්න ඔහොම කරගන්න. හරි මේක තියෙනවා. එතකොට මේ යටට තියෙන්නේ දැන් 4 උඩට මේ පැත්තට 6. හරිනේ? ඒ විදිහට වෙනවා. නෑ එතකොට මෙහෙම නෙවෙයි යන්නේ. මේ විදිහට නේ. ඔන්න ඔහොම යන්නේ. එතකොට අංශක 90 කියන එක මෙතන තියෙනවා. හිතෙන් කරකවල බලන්න. මෙන්න මේක කරකුවම. දකුණු පැත්තට මෙන්න මෙහෙම කරකවපු එක කරේ. පෙල්ලුවා එකක් කොහොම ආවා. ඊට පස්සේ ආයෙ පෙල්ලුවාම 4 මෙහෙට එනවා. 6 මෙහෙට එනවා. ওই විදිහට එනවා. එතකොට මෙන්න මෙහෙම දෙයක් ඔලුවට දාගන්න. දැන් අපි සාමාන්‍යයෙන් හඳුන්වනවා ආධාරකය කියන්නේ සාමාන්‍ය බිමට. දැන් අපි හිටගෙන ඉන්න වෙලාවකට අපේ ආධාරකයේ මේ කකුල. මේ කියන්නේ යටිපතුල තමයි ආධාරකය. අපි ඒක යටිපතුල් දෙක ආධාර කරගෙන තමයි අපි හිටගෙන ඉන්නේ. හරි. ඒතකොට ආධාරකය කියන එකේ ඒ වගේ අදහසක් නෙන්නේ. හරි. එතකොට ආධාරකය කියන්නේ හැමතිස්සෙම පහළට තියෙන පාදය කියලා මම ඔයාලට ඔලුවට දැම්මොත් ඒක වැරදි. හරි හැමතිස්සෙම මේ විදිහට දෙන්නේ නැහැ. මේ විදිහට මෙන්න මේ දෙවෙනි රූපේ විදිහට මෙන්න මේ දෙවෙනි රූපේ විදිහට අපිට දුන්නත් ප්‍රශ්නේ අපිට පුළුවන් වෙන්න ඕනේ ඕකේ වර්ගඵලය හොයන්න. හරිද? එතකොට ආධාරකයේ ලම්බ උස කියන එක දැන් බලන්න එහෙනම් මෙතන මේ තුන්වෙනි රූපේ මම තුන්වෙනි රූපේ තුත් යන්නේ ඒක. දැන් මෙතනදී ඇහුවොත් එහෙනම් ආධාරකය මොකද්ද ලම්බ උස මොකද්ද කියලා ඔයාලා කියයි ආධාරකයේ 4 අර දෙන්න කියපු විදිහට කියයි යාලා දෙන්න ආධාරකයේ 4 ලම්බ උස 6. වැරද්දක් නැහැ. හරි. එතන මෙතන මේ තියෙන විදිහට කිව්වොත් කියයි සර් මේකේ ආධාරකය 6 ලම්බ උස 4. එතන ඔය දේවල් තමයි කරගෙන්නේ. එතන ඔන්න ආධාරකයේ ලම්බ උස කියන එකේ අදහස. මම ওই වචන දෙක අයින් කරන්නම්. ආධාරක එතකොට වැරදිද? මොකද්ද පුතේ? මේ ලම්බ උස 4යි ආධාරක වාදයේ 6 ගත්තම හරි. හරි. මම මේ කියන්න යන්නේ අපෙන් ආධාරකයවත් ලම්බ උසවත් අහන්නේ නැහැ. දැන් අපිට ප්‍රශ්නයක් දීලා අර චූටි කාලේ ඇහුවා වගේ මේකේ ආධාරකය නම් කරන්න ලම්බ උස නම් කරන්න කියලා ප්‍රශ්නයක් දෙන්නේ නැහැ. අපිට මේව කරකව හිතන්න. දැන් මෙතන 6යි ආධාරකය. මෙතන ලම්බ උස 4යි. ඊට පස්සේ මෙතනට එනකොට ආය ආධාරකය 4යි. ලම්බ උස 6යි. ඒතර වැරද්දක් නැහැ. වැරද්දක් නැහැ. ඒතර අපේ සූත්‍රයේ තියෙන්නේ මොකද්ද? අපේ සූත්‍රයේ තියෙන්නේ දෙකෙන් එක ගුණ කිරීම ආධාරකයේ ගුණ කිරීම ලම්බ උසනේ. ඒතර මෙතන ආධාරකයේ 6යි ලම්බ උස 4යි. මෙතන ආධාරකයේ 4යි ලම්බ උස 6යි. ඔය දෙක මාරුණා කියලා වෙනසක් නැහැ. හැබැයි මෙන්න මේක අඳුරගන්න ලම්බ උස කියන්නේ මොකද්ද කියන එක මම තව ටිකක් පැහැදිලි කරන්නම්. මේ ත්‍රිකෝණයෙන් නෙවෙයි. මේ ත්‍රිකෝණ දැන් මේකේ ආධාරකයයි ලම්බ උසයි මාරු වෙන්න පුළුවන් මේ ත්‍රිකෝණ. ඍජුකෝණී ත්‍රිකෝණයක් නිසා. හැබැයි මෙන්න මේ ත්‍රිකෝණේ බලන්න මෙන්න මේ E එක. E කියන එක. මේ 24 කියන පාදයට දැන් 24 කියන පාදේ තමයි පල්ලෙහාට හරවලා තියෙන්නේ. 24 කියන පාදේ ආධාරකයේ විදිහට ගත්තොත් මේ ලම්බ උස කියන h කියන එක කියන්නේ ලම්බ උස 7යි කියන එක වෙනස් වෙන්නේ නැහැ.
ලම්බ උස කියන්නේ ආධාරක පාදයේ සිට උසම තැනට තියෙන උස. එතකොට ඒ ඍජු උස ගත්තොත් නේ අපිට මෙතන ලම්බකයක් හැදෙන්නේ. මේ අංශක 90ක් හැදෙන්නේ. එහෙම උසක් ගත්තොත් විතරයි. එතකොට මේක මාරු වෙන්නේ නැහැ. දැන් මේක කොහෙට පෙරළුවත් දැන් මේක වෙන පැත්තකට පෙරලලා ත්‍රිකෝණේ හිටවලා තිබ්බත් වෙනස් වෙන්නේ නැහැ ආධාරකයේ සහ ලම්බ උස කියන මේ දෙන්න මාරු වෙන්නේ නැහැ කියන එක මම කියන්නේ. මෙතනදී මාරු කරලා හිතුවට ප්‍රශ්නයක් නැහැ. එතකොට මේකේ මේ පැත්ත පල්ලහැට ආපු වෙලාවක අපි මෙයාට ආධාරකය කියලා ගත්තොත් එහෙම මෙයාට ලම්බ උසක් අඳිනවා නම් මෙන්න මේ උඩම තැන ඉඳලා. එතකොට මෙයා පල්ලහැට අපි හරව ගත්තොත් මේ විදිහෙන් නෙන්නේ. මේක ඔලුවට දා ගන්න ඕනේ. මේ විදිහෙන් නෙන්නේ. මෙයාව අපි හරව ගත්තොත් ඔන්න ඔය වගේ රූපයක් එයි. එතකොට මෙතන අංශක 90යි නෙවෙයි. හරි මෙතන අංශක 90යි නෙවෙයි. එතකොට ඔය වගේ රූපයක් එන වෙලාවක මෙයාගේ ලම්බ උස කියන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතනට තියෙන උස. හැබැයි අපිට ඒ උස දෙන්නේ නැතු. දැන් මේ විදිහට ත්‍රිකෝණේ හරවලා මෙන්න මේක දීලා මෙන්න මේක ආධාරක කියලා ඔයාලා හිතාගෙන ඉන්න වෙලාවක මේ පැත්ත ඔහොම 24යි. මේ පැත්තේ දිග 24යි. දැන් මේක පෙරලලා තියෙන්නේ. මේ පැත්ත මෙතන ඉඳන් මෙතනට ලම්බ උසක් අරගෙන මේක අංශක 90යි කියලා දාලා මෙතන. මෙන්න මේ උස දෙයි 7යි කියලා. එහෙම වෙලාවක මේ දෙන්නව අරගෙන ගාන හදන්න බෑ. හරි මෙයාවත් අරන් ගාන හදන්න බෑ. මේක ආධාරකයේ විදිහට පෙරලලා හිතන්න වෙනවා. ඒ කියලා අපි රූපයක් අඳින්නේ නැහැ මේ විදිහට පෙරලලා. හැබැයි පෙරලලා හිතලා අපි ගාන හදනවා. හරි ඒතකොට ගණන් හදද්දී අර මම කියන්න උත්සාහ කරේ නිශ්චිතවම අපිට ආධාරකයේ මේක ලම්බුස මේක කියන එක වැදගත් නෑ. දැන් අර කවුද ඉස්සලාම කතා කරපු පුතත් කිව්වා මම මේ දෙක අඳුරනවස නේද? මේ දෙක හොයාගන්න බෑ. මේ දෙක මාරු වෙලා ආදේශ වුණා කියලා ගැටලුවක් නෑ. හැබැයි අපි ගන්න එක පාදයක් කියන ආධාරකයේ විදිහට ගන්න කෙනා අනිවාර්යයෙන්ම ත්‍රිකෝණේ පාදයක් වෙන්න ඕනේ. ඒ පාදයේ ඉඳලා උඩම තැනට තියෙන උස වෙන්න ඕනේ ලම්බ උස කියන්නේ. මේකේ නම් මාරු කරලා හිතන්න පුළුවන්. හරි. මේ විදිහ එක ඒක බෑ. right. ඔය ටික ඔළුවට දාගන්න අපි බලමු ඉස්සරහට යද්දී තව ප්‍රශ්න අපිට හම්බ වෙනවා. මේකේ උත්තරය ගැන කතා කරොත් දෙකෙන් එක ಗುಣ කිරීම 6 ಗುಣ කිරීම 4. ඒතර කවුරු හරි 6 ಗುಣ කිරීම 4 කියලා ලිව්වත් කමක් නැහැ. නැත්නම් 4 ಗುಣ කිරීම 6 කියලා ලිව්වත් කමක් නැහැ. මේ දෙක මාරු වුණා කියලා අපිට ලකුණු අඩු වීමක් මොනවත් වෙන්නේ නැහැ. දෙකට දෙකේව 1යි 6ට දෙකේව 3යි 4 වරක් 3 12. එතන මේ කියනවා වර්ගඵලය 12 වර්ග සෙන්ටිමීටර්. දැන් මේ සුළු කරන විදිහ කාට හරි ගැටලු නම් අපි කතා කරා මං හිතන්නේ 4 වෙනි දවසේ වීඩියෝ එක තමයි බලන්න ඕනේ. හරි සුළු කිරීම ගැන අපි සම්පූර්ණයෙන් කතා කරේ. මේ උඩයි යටයි තියෙන ඒවා සුළු වෙන්නේ කොහොමද කියලා. දෙකට දෙකේව 1යි 6ට දෙකේව 3යි 3 වරක් 4 12. මේක මං හදන්න එපා කිව්වද මන්දා මේකේ සූත්‍රය අපි දන්නව කොහොම වුණත් ෆයි.ආර් වර්ග කියලා. මේක 9 වසරට අදාළ සූත්‍රයක්. මම මේක හදන්නත් කිව්වේ නෑ. හරි ඒක නිසා අපි මන් දැනට ඕක ඔබම තියාගන්නම්. වෘත්ත ගැන අපි 10 වසර පුරාවට කතා කරන නිසා. හරි. ඊට පස්සේ E කියන ගාන මම එදා හැදුවා. එහෙම නේද? කවුරු හරි උදව්වක් දෙන්න මට. E කියන ගාන මම එදා හැදුවා. දෙකෙන් එක ಗುಣ කිරීම 24 ಗುಣ කිරීම 7. දැන් කවුරු හරි ලිව්වොත් එහෙම 7 ಗುಣ කිරීම 24 කියලා ප්‍රශ්නයක් නැහැ. හරි අර ආධාරකයේ ලම්බුස කියන එකේ වැදගත්කමක් නැහැ අපිට උතන. දෙකට එකේව 1යි 24ට දෙකේව 12යි. උත්තරේ 12 සරක් 7. කීයද උත්තරේ? උත්තරේ එදත් අපි කතා කරා 84යි වර්ග සෙන්ටිමීටර්. හරි නේද? ඊළඟ එක මේක දැන් මේ වගේ සූත්‍ර විතරයි මතක තියෙන්න ඕනේ. සූත්‍ර මතක නැත්නම් තමයි අපිට ගාන වර්ධින්නේ. නැත්නම් ප්‍රශ්නයක් නැහැ. සමාන්තර ආශ්‍රයයකට වර්ගඵලය හොයන්නේ ආධාරකයේ ගුණ කිරීම ලම්බෝස්. ඕක මතක නැත්නම් මං විභාගෙට ගියොත් මටත් බෑ. ණයෝමි 6 වෙනි පාඩම කරන්නේ. 6 වෙනි වර්ගඵලයේ පාඩම අපි කරන්නේ. වර්ගඵල. right බලන්න. 12 වරක් 8. 12 වර ආධාරකයේ ගුණ කිරීම ලම්බෝස් එච්චරයි. සූත්‍රය එච්චරයි. 12 වරක් 8. 12 වරක් 8 කීයද? 96යි වර්ග සෙන්ටිමීටර්. මේකත් එදා අපි කතා කරා ට්‍රැපීසියමක වර්ගඵලය හොයන්නේ ආධාරක පාද දෙක එකතු. අපි මේවා දැන් ඊළඟට කතා කරනවා ගණන් වලදී. ආධාරක පාද දෙකේ එකතුව. එහෙම නැත්නම් ආධාරක පාද දෙකේ නෙවෙයි සමාන්තර පාද දෙකේ එකතුව. සමාන්තර පාද දෙකේ එකතුව. මේ තියෙන මෙයාට මෙයා සමාන්තරයි. සමාන්තර පාද දෙකේ එකතුව දෙකෙන් එක ಗುಣ කිරීම මතක තියාගන්න. සමාන්තර පාද දෙකේ එකතුව ගන්නකොට 10 එකතු කිරීම 6 කියන එකට අනිවාර්යෙන් වරහන දාන්න.
ඒක ගුණ කිරීම 6. ලම්බ උස 10යි 6යි 16යි. මේ දෙකට දෙකේව 1යි මේ 6ට දෙකේව 3යි කියලා මට ඒක කපන්න පුළුවන්. 10යි 6යි 16යි ඔන්න මගේ ඊළඟ පියවර 16 වරක් 3. උත්තරේ එනවා 48යි වර්ග සෙන්ටිමීටර්. 48යි වර්ග සෙන්ටිමීටර්. right අපි යන් දෙවෙනි ගානට දෙවෙනි ප්‍රශ්නෙට යන්න. තොර මේ මෙන්න මේ සූත්‍ර ටික පාඩම් කරන එක තමයි ඔයාලගේ ඉල්ලීම. මගේ ඉල්ලීම ඒක. මේක එපා. πr වර්ගය කියන එක අවශ්‍ය නැහැ. හැබැයි මේ ඔව් දෙවෙනි හයවෙනි පාඩම. එතන මේ සූත්‍ර ටික මතක තියෙන්න ඕනේ. ඒ ඇයි කියන එක විභාග ගණන් වලට සහ මොඩල් පේපර්ස් වලට ගියාම ඔයාලට තේරෙයි. ඔය තල රූපත් එනවද කියන. හැමතිස්සෙම තල රූපෙකුත් එක තමයි වෘත්තයක කොටසක් සම්බන්ධ කරලා ගාන දෙන්නේ. වෘත්තයක කොටසක් සම්බන්ධ කරලා ගාන දෙන්නේ හැමතිස්සෙම ඒ විදිහට. බලන්න. පහත දී ඇති A හා B රූපවලින් පහත දී ඇති A හා B රූපවලින් දැක්වෙන ත්‍රිපීසියම හා ත්‍රිකෝණයේ එක්වීමෙන් C රූපයේ දැක්වෙන ඍජු කෝණාශ්‍රය සෑදී ඇත කියලා කතන්දරයක් කියනවා. ඒ රූපයේ දැක්වෙන ත්‍රිපීසියමේ වර්ගඵලය සොයන්න. එතකොට ත්‍රිපීසියම එක වර්ගඵලය හොයන්න බැරි නම් බැරි. කාට හරි සූත්‍රය මතක නැත්තම් විතරයි. මේ මෙන්න සමාන්තර පාද දෙක. මෙයාව දීලා තියෙන්නේ අපිව රවට්ටන්න. හරි සමහර වෙලාවට පරිමිතියයි වර්ගඵලයේ පැටලෙන ළමයි ඉඳී. එතකොට එයාලා කරන්නේ මේ හතරම එකතු කරනවා. මේ වර්ගඵලය කියන එක එයාට මතක පරිමිතිය වගේ. ඔය වගේ වැරද්දක් වෙනවා. නැත්තම් සූත්‍රයේ හරියට මතක නැති කෙනෙක්ට මෙතනට ගියාම දෙපාරක් එයා හිතනවා මේ ඇල උස එනවද? මේ ඇල දිග මෙන්න මේ දිග එනවට මොනවට හරි මේ සූත්‍රය දානවද කියලා. ඒකත් කොහේ හරි අර සූත්‍රය අස්සට ඔබලා දාලා try කරනවා ගන්න හදන්න. හරි එහෙනම් ඔන්න දෙකෙන් එක ගුණ කිරීම මෙන්න සමාන්තර පාද දෙකේ එකතුව 8 එකතු කිරීම 5 ගුණ කිරීම මෙන්න 4 8යි 5යි 13යි දෙකට දෙකේව 1යි 4ට දෙකේව 2යි 13 වරක් 2 26යි 26යි වර්ග සෙන්ටිමීටර්. හරි 26යි වර්ග සෙන්ටිමීටර්. එතකොට ඔන්න මෙයාගේ වර්ගඵලය අපි හොයාගත්තා 26යි වර්ග සෙන්ටිමීටර්. වර්ගඵලය කියන්නේ මොකක්ද කියන එක ගැන කාට හරි අවබෝධයක් අවශ්‍යයි නම් වර්ගඵලය කියන්නේ පැතිරීම කියන එක. කොච්චර ප්‍රමාණයකට පැතිරිලා තියෙනවද? දැන් අපි හිතන්න කාමරයක අපේ කාමරේ මේ වගේ කියලා හිතන්න කාගේ හරි ට්‍රැපීසියමක හැඩේ කාමරයක් තියෙනවා. ඒතර මේකේ වටේට මොන හරි එල්ලනවනම් කොඩි වෙලක් එල්ලගෙන යනවනම් උඩ බිත්තියේ මේ වටේ දිග නැත්තම් පරිමිතිය කියන එක ඕන. හැබැයි එයා තීරණයක් ගත්තොත් එහෙම මම මේ ගෙදර නැත්තම් මගේ කාමරේට කාපට් එකක් දානවා කියලා. කාපට් එකක් දානකොට එයාට අවශ්‍ය වෙන්නේ ගෙබිමේ වර්ගඵලය. ගෙබිම කොච්චර පැතිරීමක් තියෙනවද කියන එක තමයි එයාට අවශ්‍ය වෙන්නේ. හරි එයාට අවශ්‍ය වෙන්නේ ඒක. ඊළඟ B රූපයේ දැක්වෙන ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. B රූපයේ දැක්වෙන ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. මේක දෙකෙන් එක ගුණ කිරීම. ඔන්න දැන් මෙතන තමයි අංශක 90 තියෙන්නේ. මෙයා ආධාරකයේ විදිහට හිතුවත් කමක් නැහැ. මෙයා ලම්බූස විදිහට හිතුවත් කමක් නැහැ. නැත්තම් ඕක මාරු කරලා හිතුවත් කමක් නැහැ. හරි. ඔන්න ආධාරකය ලම්බූසයි පටලවා ගන්න එපා. මේකේ එක පාදයක් අපි ආධාරකය කියලා හිතුවොත් එයාගේ ඉඳලා උසම තැනට තියෙන උස තමයි ලම්බෝස කියලා කියන්නේ. හරි එතන පාදේ ඉඳලා
උසම තැනට තියෙන උස තමයි ලම්බ උස කියලා කියන්නේ. හොඳයි උත්තරේ වන අය. 4 ගුණ කිරීම 3. ආධාරකී ගුණ කිරීම දෙකෙන් එක ගුණ කිරීම ආධාරකී ගුණ කිරීම ලම්බ උස. ආධාරකයේ ගුණ කිරීම ලම්බ උස. 2ට 2 ඒවා 1යි 4ට 2 ඒවා 2යි. 3 වරක් 2 6යි. 6යි වර්ග සෙන්ටිමීටර්. 6යි වර්ග සෙන්ටිමීටර්. right. දැන් ඊළඟට අහනවා අපෙන් C රූපයේ දැක්වෙන ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයේ A හා B රූපවල වර්ගඵල ඇසුරෙන් සොයන්න. කොහොමත් ඉතින් එහෙම තමයි හොයන්න වෙන්නේ. ඇයි? අපිට මේ C රූපයේ මොනාවත් මිනුමක් දීලා නැහැ. අපිට ඕන නම් මෙයා දිග 8යි, පළල 4යි කියලා මෙතනට ගෙනියලා සෙට් කරගන්න පුළුවන්. හැබැයි එහෙම හැදුවොත් අපිට ලකුණු දෙන්නේ නැහැ. මේ ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඒ නිසා පරිස්සම් වෙන්න. මෙතන කියන්නේ 26 එකතු කිරීම. 26 එකතු කිරීම 6. 26යි 6යි එකතු කරාම 32යි වර්ග සෙන්ටිමීටර්. 32යි වර්ග සෙන්ටිමීටර්. දෙකයි වර්ග සෙන්ටිමීටර්. ඔය විදිහට තමයි මේ කොටස සම්බන්ධ වෙන්නේ. හරි මේ තාමත් මේ 9 වසර හොඳ 9 වසර කොටස් මේ අපි කතා කරන්නේ. පොද ට්‍රැපීසියම සමාන්තර ආශ්‍රය ගැන හොඳ අවබෝධයක් තමයි අපි 9 වසරේදී ගත්තේ. මම තුන්වෙනි ගාන මම එදා කිව්වා මේ ගණන් ටික හදනවා සාකච්ඡා කරන එක නිසා මේ ගණන් ටික හදන්න කියලා. එහෙම කරේ නැත්නම් මට වඩා වේගයෙන් ඔයාලා මේ ගණන් ටික හදන්න. මේ ගණන් ටික මට වඩා වේගයෙන් හදන්න try එකක් දෙන්න. බාන්න ඊළඟට බැලුව බැලමට ත්‍රිකෝණයක් තියෙනවා පාට කරපු කොටසකුත් තියෙනවා. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. රූපයේ දක්වා ඇත්තේ ත්‍රිකෝණ දෙකක් එක්වීමෙන් සෑදුණු වර්ගඵලයේ 33ක් වර්ග සෙන්ටිමීටර් වූ ට්‍රිපීසියමකි. එහි අඳුරු කර ඇති කොටසේ ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. නැත්නම් අඳුරු කර ඇති කොටසේ වර්ගඵලය හොයන්න කිව්වත් හරියි. එතකොට ත්‍රිකෝණ දෙකකින් එකතු වෙලා හැදිච්ච ට්‍රැපීසියමක් තියෙනවා. ට්‍රැපීසියමේ වර්ගඵලය අපිට දීලා තියෙනවා. ඒ කියන්නේ මම මේ ඔක්කොම මේ නිල් පාටින් මේ විදිහට පාට කරොත් සම්පූර්ණයෙන්ම රූපේ මේ සම්පූර්ණ වර්ගඵලය තමයි 33ක් කියලා කියන්නේ. එතකොට මේ සම්පූර්ණ වර්ගඵලයේ මෙන්න මේ රතු පාටින් මම පාට කරන මේ ත්‍රිකෝණයේ වර්ගඵලය අඩු කරලා දැම්මොත් එහෙම මෙන්න මේ අඳුරු කරලා තියෙන කොටසේ වර්ගඵලය හොයාගන්න පුළුවන්. හරි පැහැදිලිනේ වැඩේ? ඕක තමයි අපේ ටාගට් එක. ඕක තමයි අපි කරන්න යන්නේ. එහෙනම් ඉස්සෙල්ලාම කරන්න දැන් සමහර කට්ටිය හිතනවා මේක කටු වැඩ කොලේ කරත් කමක් නැහැ. කටු වැඩ කොලේ කරාම ලකුණු දෙන්නේ නැත. හරි කටු වැඩ කොලේ කරාම ලකුණු දෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම හැම දෙයක්ම කියන්නේ කටු වැඩ කොලේක වැඩ කරන එක අවම කරන්න. ඔයාලට දැන් අපිට ඔයාලට තේරුම් නැත්තම් 38 ගුණ කිරීම 23 කියන එක ගුණ කරගන්න බෑ කියමු අපිට. මේක විතරක් කටු වැඩ කොලේට ගෙනිච්චට කමක් නැහැ. හරි මේ වීඩියෝ ගණන් නැත්තම් මේ කොටසෙන් එන ගාන අපිට පේපරේම ලියන්න තියෙන කොටසක්. අනිත් හැමදේම පේපරේට ගන්න try එකක් දෙන්න. මේ විදිහේ සුළු කිරීමක් ඇරුණම්. එහෙනම් ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න ඕනි. දෙකෙන් එක ගුණ කිරීම. ආධාරකය ඇවිල්ලා 7යි. ගුණ කිරීම ලම්බ උස 6යි. ලම්බ උස 6යි. 2ට 2 ඒවා 1යි, 6ට 2 ඒවා 3යි. 7 වරක් 3 21. 21යි වර්ග සෙන්ටිමීටර්. 21යි වර්ග සෙන්ටිමීටර්. Thank you. Hi, Ekabar. Thank you for your stars. මම හිතන්නේ මේ කඩාකප්පල්කාරී අපේ අර ඉල්ලීම කරපු දුව ඉන්නවද? මම මේ කලින් මියුට් කරලා තියනවා කිව්වම කවුරු හරි ඉල්ලීමක් කරන්නේ අපිට ප්‍රශ්න අහන්න ඕනි කියලා. ඒක ඔය ගැටලු නැති වෙයි මේ සයිට් එක හරහා ලොග් වෙන්න ගත්තට පස්සේ. මේ අම්මා අප්පාගෙන් ඉපදිච්ච නැති ළමයි ටිකක් ඉන්නවා. ළමයිනුත් නෙමෙයි මං හිතන්නේ. හරි කවුරු හරි ඉන්නවා ළමයි නෙමෙයි. මේ කවුරු හරි ඉන්නවා ඉතින් මේක කඩාකප්පල් කරන්න නේද? උත්සාහ කරන මේ බාධා කරන. ඒවට ඔයාලා අවධානය දෙන්න බෑ මම අවධානය දෙන්නේ නැහැ. අපි පාඩමත් එක්ක ඉන්න. හරි පාඩමත් එක්ක ඉන්න. අනිත් බාධාවන් මම පුළුවන් තරම් අඩු කරන්නම්. හරි
පුළුවන් තරම් ඒව අඩු කරගෙන යන්නම්. කෙනෙක්ව දැන් ඔන්න අයින් කරා. ඒ විදිහට මම අයින් කරාම ආයෙ ලොග් වෙන්නත් බෑ ඒකේ. තව සිම් එකක් දාගෙන මොන හරි කරගෙන ලොග් වෙයි සමහරට. ඒක අපි වැඩි හිතන්නේ නැතු ඉමු. හරි බලන්නකො. දෙකෙන් එක ගුණ කිරීම 7 ගුණ කිරීම 6. ඔය විදිහේ සුළු වුණා 21යි කියලා ආවා. දැන් මේක නෙමෙයි අහන්නේ. සමහර අයට මේක හෙව්වට පස්සේ මොකද්ද වෙන්නේ? සෑහෙන සතුටක් යනවා. එයි. මම මේක හෙව්වනේ කියලා සතුටක් යනවා. එයාට මතක නැහැ එහාලා තිබ්බේ මොකක්ද. මේක ලියා තියලා එනවා. ගෙදර ආවට පස්සේ තමයි දන්නේ අයියෝ සර් ඒක නෙමෙයිනේ අහලා තියෙන්නේ කියලා කියනවා ගෙදර ඇවිල්ලා. ඒතකොට කරන්න දෙයක් නැහැ. පෙරහැර ගිහිල්ලා ඉවරයි. ඒක නිසා ඔන්න අවධානය දෙන්න දෙකෙන් එක ගුණ කිරීම 7 ගුණ කිරීම 6 මේකට ගොඩක් වෙලාවට ලකුණු දෙකක් හෝ ලකුණක් දෙයිලා. හරි මේ කොටස හොයනවට. ඊට පස්සේ මේක අපි මේ කොටස එවුවට පස්සේ අහන්නේ මොකද්ද බලන්න. සම්පූර්ණ වර්ගඵලයේ 33යි මෙන්න මේ අඳුරු කරපු කොටසේ වර්ගඵලයේ 33 අඩු කිරීම 21. ගොඩක් අය මට උත්තරේ වල තිබ්බ හොඳයි ඈ. 12යි කියලා වල තිබ්බා. 12යි වර්ග සෙන්ටිමීටර්. 12යි වර්ග සෙන්ටිමීටර්. 12යි වර්ග සෙන්ටිමීටර්. නෑ පුතේ. අපි ක්ලාස් එකේ කරේ පළවෙනි පාඩම සහ දැන් මේ 6 වෙනි පාඩම. ඒ කියන්නේ පරිමිතිය පරිමිතිය කොටස නැත්තම් චාප දිග සෙවීම කියන කොටස. ඊට පස්සේ මේ කතා කරන්නේ වර්ගඵලය කියන කොටස. හේතුව තමයි මේ කොටස් දෙකම එකතු වෙලා අපිට එක ගාණක් හැදෙන විභාගෙට. හරි දැන් පාඩම් ටික පිළිවෙලට ඉවර කරගෙන ගිහිල්ලා අර 8න් 9ට එන්න 9න් 10ට එන්න වගේ එකක් නම් ඔයාලා බලාපොරොත්තු වෙන්නේ. ඒක දැන් අමතක කරන්න. හරි මේක හිතන්නේ හැමතිස්සෙම 10 11 කියන්නේ පාඨමාලාවක මං ඉන්නේ. හරි අවුරුදු දෙකක පාඨමාලාව ඒක අවසානයේ දෙන විභාගේ තමයි O level විභාග. අන්න එතන හිතන්නේ. එතකොට මේ ආවරණය කරගෙන යන්නේ ඔයාලගේ පේපර් එක. පළවෙනි පේපරේ O level පේපරේ පළවෙනි පේපර් එකේ එනවා ලකුණු 10ක ගාණක් පරිමිතිය සහ වර්ගඵලයෙන්. ඒ කොටසට අදාළ ටික තමයි මේ ආවරණය කරන්නේ. අද මේ වර්ගඵලයේ කොටස අපි ඉවර කරගත්තට පස්සේ අපිට සම්පූර්ණ අපිට විභාග ගණන් හදන්න පුළුවන් පරිමිතියෙන් වර්ගඵලයෙන් එන්න. හරි ඊට පස්සේ ඊළඟට අපි කතා කරන්න හිතාගෙන ඉන්නවා භාග ගාන. භාග වලට අදාළ ඒ කියන්නේ භාගත් සම්පූර්ණ ගානක් අපිට එනවා. ඒ ගාන කතා කරන්න හිතාගෙන ඉන්නවා ඊළඟට. හරි. පළවෙනි පොත මේ පුතේ මේ 10 වසරේ පොතේ 10 පොත 9 වසරේ තමයි ඔයාලා 10 පොත. රෙකෝඩින් දානවද කියලා අහලා තියෙනවා දානවා. අදම බලාපොරොත්තු වෙන්න නැගපා මං දානවා හැබැයි. ගෲප් එකට දානවා ගණිතේ 1 2 3 4 කියන එක ගෲප් එකක හරි ඉන්නවනේ එකක තමයි ඉන්න ඕනේ එකක ඉන්නවනම් ඔයාලට රෙකෝඩින් එක ලැබෙයි ලින්ක් එක ලැබෙයි. රූපයේ දැක්වෙන්නේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 120ක් වූ සමාන්තර ආශ්‍රයකි. එහි පරිමිතිය 64 සෙන්ටිමීටරයක් වේ. දී ඇති තොරතුරු ඇසුරෙන් එහි CD පාදයේ දිග හා බලන්න දැන් ඔන්න මොකද්ද කියන්නේ දැන්? දැන් පරිමිතියත් එක්ක බද්ධ කරලා තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ඒකට හේතුව තමයි ඔය විභාගෙදි 30 එහෙම තමයි. බලන්න මේ ප්‍රශ්නේ රූපයේ දැක්වෙන්නේ වර්ගඵල 120ක් වූ සමාන්තර ආශ්‍රය. ඒක සමාන්තර ආශ්‍රයයක අපි දන්නවා වර්ගඵලය හොයන්නේ දිග ගුණ කිරීම නැත්නම් පාදයක දිග ගුණ කිරීම ලම්බුස. හරි එක පාදයක දිග ගුණ කිරීම ලම්බුස. මේ පාදේ මෙයා DC වෙන්නත් පුළුවන් නැත්නම් අනිත් පාදේ AD වෙන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට කියනවා සමාන්තර ආශ්‍රයකි එහි පරිමිතිය 64ක් වේ. දී ඇති තොරතුරු ඇසුරෙන් එහි CD පාදයේ දිග සොයන්න. මෙන්න මේ CD පාදයේ දිග තමයි එයා ඉස්සෙල්ලාම අහන්නේ. CD පාදයේ දිග තමයි එයා ඉස්සෙල්ලාම අහන්නේ. එහෙනම් බලන්න. අපි දන්නවා පාදයක දිග ගුණ කිරීම ලම්බ උසෙන් අපිට හොයන්න පුළුවන්. පාදයක දිග ගුණ කිරීම ලම්බ උසෙන් අපිට හොයන්න පුළුවන් වර්ගඵල. එහෙනම් බලන්න CD දිග අපි දන්නේ නැහැ. CD දිග ගුණ කිරීම. දැන් මෙතන කවුරු හරි x කියලා දාගත්තද කමක් නැද්ද කියලා ඇහුවොත් කමක් නැහැ. හරි නැත්නම් මම CD ම පාවිච්චි කරනවා. ඔයාලා x පාවිච්චි කරාට කමක් නැහැ. CD ගුණ කිරීම දිග ගුණ කිරීම 6 සමානයි. කීයක් දෙන්නේ? 120ක් එනවලු වර්ගඵල. දැන් වර්ගඵලය අපිට දීලා තියෙනවා. ඔන්න සමීකරණ. හරි ඔන්න සමීකරණ. CD ගුණ කිරීම 6 සමානයි 120යි. දෙපැත්තම 6න් බෙදලා සමීකරණ වලදී අපි ඉගෙන ගත්ත අපි වෙලාවක කතා කරනවා සමීකරණ සම්පූර්ණයෙන්ම ඉදිරියේදී දෙපැත්තම එකම සංඛ්‍යාවෙන් බෙදන්න පුළුවන්. මේක නම් මේ දිනේ මේ පොඩි කාලේ ඉගෙන ගන්න එක. 8 7 ඉගෙන ගන්න. 8 7ත් අපි සමීකරණ කියන කතා කරනවා. 9 වසරට එන්න කලිමුත් අපි මේවා ගැන අධ්‍යයනය කරනවා. right
එතකොට දෙපැත්තම 6න් බෙදුනම මෙයාට 6ට 6 කැපෙනවා. CD සමානයි. මෙතන 6න් බෙදුවාම 6ට 6 1යි 12ට 6 2යි මෙතන බිඳුවයි. 20යි කියලා උත්තරයක් එනවා. 20යි කියලා උත්තරයක් එනවා. හරි. හොඳයි උත්තරේ එවනවා. උත්තරේ එවන්නේ උත්සාහ කරන්න මට කලින්. 20යි සෙන්ටිමීටර් කියලා උත්තරයක් එනවා. ඒ කියන්නේ මේ මෙතන දිග දැන් 20යි. දැන් අපෙන් අහනවා BC පාදයේ දිග සමාන්තර රාශියක ගුණ ගැන කතා කරොත් ඒ කියන්නේ ඔයාලට මතක තියෙන්න ඕනි දේවල් ගැන කතා කරොත් සමාන්තර රාශියක ගුණ තමයි මෙන්න මේ සම්මුඛ පාද දිගින් සමානයි. මතක ඇති 6 දිනේ 6 දිනේ කතා කරන්නේ සම්මුඛ පාද දිගින් සමානයි. මෙයාට මෙයා සමානයි. මේ පාදයට මේ පාදයේ දිගින් සමානයි. එතකොට මේ යට පාදයේ x 20යි නම් මෙයත් 20යි. උඩත් 20යි යටත් 20යි. එතකොට 20යි 20යි 40යි 64න් 40ක් අඩු කරොත් 24යි. 24 දෙකට බෙදුවම 24 දෙකට බෙදුවම මේ පැත්ත 12යි මේ පැත්ත 12යි. දෙපැත්තම 12 12යි. right හොඳයි. BC පාදයේ දිග 12යි කියලා ඒවල තියෙනවා. හරි? ඔය වගේ තමයි දැන් මේ විදිහේ ප්‍රශ්නයක් අපිට විභාගෙට එන්නේ නැහැ. ඇයි ඒ? ලේසි වැඩි නිසා හොඳේ. අමාරුයි කියලා හිතන්න බෑ. ලේසි වැඩි නිසා දෙන්නේ නැහැ මේ ප්‍රශ්නේ. හරි? ලේසි වැඩි නිසා තමයි දෙන්නේ නැත්තේ. ලේසි වැඩි නිසා දෙන්නේ නැහැ. හේතුව මේ විදිහ තනි තල රූප එකක්. දැන් මේකේ තියෙන සමාන්තර රාශියක් විතරනේ මේ විදිහ එකක් බලාපොරොත්තු වෙන්න එපා. 10 වසරේ කොටසත් අනිවාර්යයෙන්ම ආවරණය වෙන විදිහට තමයි අපිට ප්‍රශ්නේ දෙන්නේ. එතකොට තල රූප සම්බන්ධව ප්‍රශ්න නැතුව ඇති. එහෙම ප්‍රශ්න තිබුණොත් අපිට මෙතනින් ඉස්සරහට යන්න බෑ. දැන් මම මේ කියන ටික තේරෙයි. මෙතනින් ඉස්සරහට අපි කතා කරන කේන්ද්‍රික ඛණ්ඩික වර්ගඵලය ගැන. එතකොට ඒ ටික තේරෙනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි විභාග ගානක් හදන්න බැරි. හරි ඒකයි ගණන් අමාරුයි කියන එක කියන්නේ ඒකයි හැමෝම. ගණන් වල දෙයක් කරගන්න බෑ 10 11 වසරවල් වල ටික විතරක් අධ්‍යයනය කරලා. හරි 10 වසරේදී 10 11 දෙක අධ්‍යයනයේ අපිට දෙයක් කරගන්න බෑ. හරි ඒක තමයි ඇත්ත කතාව. එතන තමයි අපි මුණ දෙන්න යන්නේ. රයිට් ලියන්න මාතෘකාවක් ලියන්න. සර් අර ඉස්සෙල්ල මේ ස්ක්‍රීන් ෂෙයා කරපු ගානේ BC පාදයේ 12යිද? ඔව්. හරි සර් thank you. ඒ thank you කියන්නේ මේ thank you කියන එක නෙමෙයි වැඩේ මොකක් හරි තේරුන්නේ නැද්ද මම ආයෙ ගත්තේ ඒකයි. ඒක. මොකක් හරි තේරුන්නේ නැද්ද? ඒක ගත්තේ කොහොමද කියන එක right මම නැවතත් චුට්ටක් කියන්න. හරි. මෙයා 20යි නම් මෙයාත් 30යි ඒක නීතියක්. කොහේ නීතියක්ද? සමාන්තර රාශියක නීතියක්. සමාන්තර රාශියක සම්මුඛ පාද දිගින් සමානයි. කියන්නේ මෙන්න මෙයයි දිගින් සමානයි. හරි? සම්මුඛ පාද දිගින් සමානයි. ඊට පස්සේ මෙයයි දිගින් සමානයි. ඉතින් මේකේ පරිමිතිය 64යි කියලා දීලා තිබ්බනේ. මේ වටේ ටික එකතුව 64ක් වෙන්න ඕනි. මෙයාට y කියලා මම දැම්මොත් මෙයත් y. ඔකෙන් තමයි ගත්තේ. හොඳේ. මොනවා හරි තේරෙන්නේ නැත්නම් මගෙන් අහන්න. සිග්නල් අවුට්. එනවා. සර් මාත් අද ක්ලාස් එකට ජොයින් වෙන්නේ. පුතේ මට කියන්නකෝ ඔයාලා අපේ ගෲප් එකේ ඉන්නවද? මැත්ස් කියන ගෲප් එකේ ඉන්නවද? අපේ ගෲප් එකේ හිටියට බැරි මැත්ස් ගෲප් එකේ ඉන්නවද? නෑ සර්. ප්‍රශ්නයක් තියෙනවා. මාත් නෑ සර් අද තමයි ආවේ. සර් මොන ගෲප් එකේද? මොකක් හරි එකක ඒ කියන්නේ NASA 9 වසර NASA 9 ගණිතය කියන එකක නැද්ද? කාණ්ඩ විෂයන් කියන එකක ඉන්නේ ටීචර් සර්. ඒකේ නම් මේ ඉඳලා හරියන්නේ නැහැ පුතේ ඉන්න මම. දැන් හැමදාම සර් මේ මං විදිහට ඉන්න අය ගැටලුවක් නැහැ නැති අය තමයි ප්‍රශ්නේ. දැන් හැමදාම මේක දැන් අලුතෙන් කට්ටිය එන එක කො ඔයාලා මේ අඩුම තරමේ පරණ ක්ලාස් ටික බලන්න ඕනේ. තාම නම් ලොකු ගැටලුවක් නැහැ. ඉස්සරහට නම් මේක ගැටලුවක් වෙනවා. බලන්න ඕනි මේ අපි රෙජිස්ටර් කරගත්තට පස්සේ ලොකු ගැටලුවක් නැති වෙයි කට්ටියව. හරි. අනිවාර්යෙන් සයිට් එකේ ඔයාලා මේ රෙජිස්ටර් වෙන්න ඒක කිසිම ආයෙ කිරීමක්වත් මොකක්වත් නැහැ. ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. රෙජිස්ටර් වෙලා ඉන්න. අද මං හිතන්නේ සෑහෙන්න බාධා අලුත් අය ආපු නිසා නෙවෙයි. ඒ වුණාට වෙන්නට වඩා සෑහෙන්න අද
ඒද දන්නේ කරදරකාරයෝ ටිකක් ඇවිල්ලා හිටියා. සින්දු දැම්මා නේද? ඊට පස්සේ මේ කවුද යාළු වෙච්ච ප්‍රශ්නයක් කිව්වා. ඒක අපිට ක්ලාස් එකට අදාළ නැහැ. මේ ක්ලාස් එකෙන් කියන්නේ ක්ලාස් එක නිසා එහෙම වුණා කියන්න බෑ අර නිකන්. ෆෝන් එකක් නිසා බෙල්ල වෙලා දාගත්තා වගේ එකක් ගියේ ගුරු නිසා තමයි. එහෙම මොනාටවත් අපි ඒකට අනුබල දීලත් නැහැ. අපේ හරහා ඒ කියන්නේ මැසේජ් කරන්නත් බෑ. ඔයාලට මට ඕන මැසේජ් අනිත් අයට පෙන්නන්නෙත් නැහැ. එහෙම මොනාවත් කරන්න බෑ. ඔය වගේ කඩාකප්පල්කාරී ක්‍රියා යනවා. ඊට අපි කතා කරන්න යන්නේ මේකත් සරලව මේ කොටස කතා කරන්න යන්නේ. අපි ආයෙත් එන්නේ මෙන්න මෙතනටමයි. හරි ආයෙත් මෙන්න මෙතනට එන්නේ අපි. අපේ කේන්ද්‍රික ඛණ්ඩේ. හරි කේන්ද්‍රික ඛණ්ඩේ. දැන් මෙයාට කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා දන්න. හරි මේකට කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩය කියලා එක දන්නවා. අදාපු කෙනෙක් නම් දන්නේ නැතුව ඇති. මම කියන්නම් කේන්ද්‍රික ඛණ්ඩය කියලා කියන්නේ ඇයි කියලා. මම තේරෙන්නේ නැහැ මේ මෙච්චර කට් වෙනවයි එනවයි කට් වෙනවයි එනවයි ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මෙන්න මෙතන කෝණේ θ කියලා ගත්තොත් මෙන්න මෙහෙම කේක් ගෙඩියකින් තියෙන කේක් ගෙඩියක් නැත්නම් රවුමක හරි මැද ඕ කියන කේන්ද්‍රය අහු වෙන විදිහට කපලා ගත්තොත් මෙහෙම කෑල්ලක් කපලා ගත්තොත් කෑල්ලක් ඒ විදිහකට කියනවා කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා. මේක ඉගෙනුවෙත් අටවසරේ. හරි මේක ඉගෙනුවෙත් අටවසරේදී කේන්ද්‍රයත් එක්ක මෙහෙම කෑල්ලක් කපලා ගත්තොත් අර ඔය බර්ත්ඩේ කේක් එකක් එහෙම රවුමට තියෙන එකක් කපද්දි ඉස්සෙල්ලම කෑල්ල කපලා ගන්න මෙහෙම එකක් කවන්න ගන්න. එතකොට ඒ විදිහ එකකට කියනවා කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා. මම මේ ඇඳලා තියෙන කේන්ද්‍රික ඛණ්ඩයක්. එහෙනම් මෙතන තියෙන්නේ කේන්ද්‍රයක්. ඔතන තියෙන්නේ කේන්ද්‍රයක් එක තමයි කෑල්ලක් කපලා අරගෙන තියෙන්නේ. හරිද? එතකොට මේ කේන්ද්‍රික ඛණ්ඩේ අරේ ආර්ණ. අරේ මෙන්න මේ දිග මෙතන ඉඳන් මෙතනට දිග ආර්ණ. මෙන්න මෙතන ඉඳන් මෙතනට මේ ඡාප දිග නේ මේ වක්‍ර කොටසේ දිග හොයන විදිහ අපි දන්නවා. ඔයාලට මම ඒක ඉගෙනුවා පළවෙනි පාඩමේදී. දැන් එතනින් එහාට හරි ඔව් පුතේ මේ කවුද සුක මම එහෙම මුලින්ම එහෙම කරලා තිබ්බේ මට ඕනි වුණා පස්සේ මම එක්කෙනෙක්ව නම් අයින් කරා කරදරකාරයෙක් අයින් කරන සාමාන්‍යයෙන් මේකෙන් මම අයින් කරාම ආයෙ ඇඩ් වෙන්න බෑ නේද මම දන්න තරමින් නම් එහෙම මම අයින් කරාම ආයෙ ඇඩ් වෙන්න බෑ මේ මම දන්නේ ඉතින් ඇයිද කරදර කරන්නේ කියන එක දන්නේ නැහැ හරි දැන් නම් කරදරයක් නැහැ මම හිතන්නේ ඉගෙන ගන්න උවමනාව තියන අය විතරක් රයිට් ඉතියාමෙත් මම දැන් ආයෙ එකත් අයින් කරා හරි වේටින් රූම් එක මම පස්සේ තමයි ඇඩ් කරේ වේටින් රූම් අයින් කළා මම තිබ්බේ මම මැදකදී තමයි ඒක අයින් කරගත්තේ මේ මේක ඇඩ් කරේ පස්සේ දැන් මම ආයෙ අයින් කරා බලමු අපි යන් අපේ ගමන ඒ කාලේ අපරාධය අපි යන්න ඕනි ගමනක් තියෙනවා එතකොට ඔන්න ඔය විදිහට තමයි කේන්ද්‍රික ඛණ්ඩය කියන එක අපි හඳුනාගන්නේ. එතකොට අපි දැන් කතා කරන්න යන්නේ මෙන්න මේකේ පැතිවීම. මෙන්න මේ කොටසේ වර්ගඵලය. මෙන්න මෙහෙම කෑල්ලක වර්ගඵලය හොයන්නේ කොහොමද කියන එක ගැන තමයි කතා කරන්නේ. එතකොට අඩුම තරමේ මතක තියෙන්න ඕනි දේ තමයි මෙන්න මෙහෙම සම්පූර්ණ වෘත්තයක වර්ගඵලය ඇහුවොත් එහම r වෙන πr වර්ගය කියලා මතක තියෙනවා. ඔන්න නමේවා. දැන් මම අලුතෙන් ආයෙ කියන්නේ. හරි වෘත්තයක වර්ගඵලය හොයන සූත්‍රය තමයි πr වර්ගය කියන්නේ. මෙයාගේ වටේ දිග හොයන විදිහ අපි ඉගෙන ගත්තේ කොහොමද නමේදී? 2πr කියන සූත්‍රයෙන් තමයි ඉගෙන ගත්තේ මේකේ වටේ දිග නැත්තම් පරිධිය, පරිමිතිය. පරිමිතිය කියනවා තමයි පාවිච්චි කරන්නේ නෙයි. වෘත්තය කියන්නේ විශේෂ කෙනෙක්. එයා විශේෂයි. ඒක නිසා එයාට පාවිච්චි කරන්නේ පරිමිතිය කියන වචනේ පාවිච්චි කරන්නේ. මෙයාගේ වටේ දිග හොයනවට අමුතු වචනයක් දීලා පරිධිය. දැන් ඔයාලගේ යාළුවෝ එහෙම මං කියලා තියෙන සමහර අයට නම් දෙකක් තියෙනවා. ගෙදරින් දාපු එක නමයි ඉස්කෝලෙන් දාපු තව නම නේ එතකොට මේ ඔන්න මේකේ වටේ දිග හොයනවට අපි කියන්නේ පරිධිය හැබැයි මේකේ වර්ගඵලය හොයනවට වෙන නමක් කියන්නේ වෘත්තයක වර්ගඵලය හොයන්නේ πr වර්ගය කියන සූත්‍රයෙන් r වර්ගයේ මේක විතරයි වෙනස් වෙන්නේ මෙතන දෙකේ ඉලක්කම නැහැ අපේ ළමයි ගොඩාක් වරද්දන තැන තමයි මුල් කාලේ මේ දෙකේ ඉලක්කම ගිහිල්ලා මේකේ නැත්තම් මේකේ දෙකේ ඉලක්කම අහලනවා එහෙම කරන්න එපා හරි ඒකට හේතුව දැන් මෙතනටත් මේ සූත්‍ර මේ සූත්‍රයටත් එයා එනවා කොහොමද එන්නේ 360න් θ ගුණ කිරීම πr වර්ගය තමයි මෙයාගේ වර්ගඵලය හොයන සූත්‍රය මෙයාගේ වර්ගඵලය හොයන සූත්‍රය වර්ගඵලය කියලා ඔයාලා ලියන්න සම්පූර්ණයෙන් වර්ගඵලය හොයන සූත්‍රය තමයි 360න් θ ගුණ කිරීම πr වර්ගය මේ විදිහක වර්ගඵලය හොයන සූත්‍රය රයිට් මේක අඳින්න මේක ලියන්න
ඊට කලින් මාතෘකාවකුත් ලියලා නැත්නම් කවුරු හරි මාතෘකාව ලියන්න කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵල. මාතෘකාව ලියුවේ නැත්නම් ලියන්න කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵල. මම ඒ අතරට ඔයාලට මේක හරහා පොත ඉල්ලපු කට්ටියට පොතකුත් එවන්නම්. හරි පොතකුත් වෙයි. මට වැරදිලා එක්කෙනෙක් විතරක් කියව මම හැමෝටම. හරි නේද? ලියලා ඉවරයි නේද? ඔයාලට මම අහනේවට පොඩි උදව්වක් දෙන්න. ටිකක් ඔව් සර් ඔව් සර් ලියලා. ඔව් සර්. එතකොට මෙන්න සූත්‍රය අපි ආයෙ පාඩම් කරන්න. ඔව් සර් ඉවරයි. මේකයි අනිත් සූත්‍රේ පටලවා ගන්න එපා. මෙයා වර්ගඵලය හොයන සූත්‍රයේ 360න් θ ගුණ කිරීම 2πr කියන්නේ පරිධිය හොයන සූත්‍රය. නැත්තම් වටේ දිග හොයන සූත්‍රය. නැත්තම් මේ කේන්ද්‍රික ඛණ්ඩේ මෙන්න මේ ඡාප දිග හොයන සූත්‍රය තමයි මෙයා. මේ සූත්‍රයෙන් අපිට පුළුවන් මෙන්න මේ කොටසේ දිග හොයන්න. මේක. හරි? මේකෙන් හොයන්න පුළුවන් වර්ගඵල. දැන් මේක ආයෙ ලියන්න එන්න එපා. මේක ලියන්න එපා. හරි මේක අපි ලියලා තියෙන්නේ කලින්. හිතමු නැති අය මේ රෙකෝඩින් එක බලලා ඒකේ නෝට් එක ලියන්න. එහෙම නැතුව මේක දැන් ඕක ASCII ලියා ගන්න යන්න එපා. මේ තමයි වර්ගඵල හොයන සූත්‍රය. මෙයයි මෙයයි පටලවා ගන්න එපා. ඒකට මම උදව්වක් කරනවා පටලෙන්නේ නැති වෙයි. හැබැයි මේ දෙකේ ඉලක්කම ගැන නම් මට උදව්වක් කරන්න විදිහක් නැහැ. දෙකේ ඉලක්කම හරියටම ඔයාලට මතක තියාගන්න වෙනවා. දෙකේ ඉලක්කම එන්නේ පරිධිය හොයනකොට විතරයි. හරි? දෙකේ ඉලක්කම එන්නේ පරිධිය හොයනකොට විතරයි. මේ ϕr වර්ගය කියන එකේ r වල r කියන්නේ අරේ දැන් මේක අපි ලියමු. ϕ කියන්නේ සමානයි 7/22යි. r අරේ. අරේ. θ කියන්නේ කේන්ද්‍රික කෝණය. θ කියන්නේ කේන්ද්‍රික කෝණය. කේන්ද්‍ර කෝණය මෙන්න මේ තියෙන්නේ. මේ කෝණය මෙතන. θ. හරි? කේන්ද්‍රික කෝණය. මෙතන ලියන්න කේන්ද්‍රික කෝණය. මේක හඳුනා ගන්න. r කියන්නේ අරය, θ කියන්නේ කේන්ද්‍රික කෝණය. r කියන්නේ අරය, θ කියන්නේ කේන්ද්‍රික කෝණය. දැන් මම මේක ටිකක් අර වෙයි පහසුවෙන් කරන්නේ ඇයි? දැන් අද ජොයින් වෙච්ච කෙනෙක්ට ටිකක් අමාරුයි වගේ දැනුණාට අනිත් අයට පළවෙනි පාඩම අපි ඉවරයි. අපි මේවට එක්ක අපි එකතුයි දැන්. ෆයි කිව්වම අපිට පැටලෙන්නේ නැහැ 7/22 මතක් වෙනවා. මතක් වුණේ නැතත් ඔග විභාගෙදි දෙනවා 7/22. විභාගෙට යන අවුරුදු දෙකක් යනකොට අපිට මේක මතක තිබ්බේ නැත්නම් අපේ වැඩකුත් නැහැ. නේද? අපිට මතක නැත්නම් මේක අපි ගණන් හදලම නැහැ. ගණන් හදලම නැහැ. ඒ කියන්නේ ගණන් ෆේල් වෙන්නම යන එක තමයි මේක මතක නැතුව යනවා කියන්නේ. බය වෙන්න එපා මේක කටපාඩම්ම හිටිනවා. දැන් කවුරු හරි හිතනවා නම් අප්පා මේක මතක නැහැ. මතක හිටිනවා. ගණන් 100ක් හදනකොට ඕක මතක හිටිනවා. ගණන් 100ක් හදයිද අපි අපෝ අවුරුදු දෙකක් යනකොට ගණන් 100ක් හදනවා. 7/22 අරේ r කියන්නේ අරය, θ කියන්නේ කේන්ද්‍රික කෝණ. හරි පොතේ තියෙන. පොතේ වුවම නැවතත් කේන්ද්‍රික කෝණ. හරි. මෙතන තියෙනවනේ මේ r වර්ගයක්. r වර්ගය කියන්නේ මොකද්ද? r ගුණ කිරීම r කියන එකනේ. හරි මෙයාගේ ඒකකයේ සෙන්ටිමීටර වෙන්න පුළුවන් සෙන්ටිමීටර වෙන්න පුළුවන්. සෙන්ටිමීටර ගුණ වුණාම සෙන්ටිමීටර වර්ගය. දර්ශක. හරි. එකම જાතියේ දෙන්නේ ගුණ වුණොත් වර්ග සෙන්ටිමීටර එනවා. මේකේ දා ඉල්ලීමකුත් කරා ඔයාලා මම කිව්ව මතක් කරනවා කියලා. හරි. මේ පාඩම කරනවා අපි. ඊට පස්සේ මීටර ගුණ කරොත් වර්ග මීටර වෙනවා. මතකයිනේ? දෙකේ ඉලක්කම් දෙකක් මෙහෙම ගුණ කරොත් අපි දෙකේ වර්ගය කියලා ලියමු. දෙකේ වර්ගය 4යි. ඒ වගේ තමයි මේ වර්ගඵලයේ ඒකක හැදෙන්නේ මෙන්න මේ විදිහට. වර්ග සෙන්ටිමීටර, වර්ග මීටර. ওই දේ තමයි ඒකක හැදෙන්නේ. හරි. ඔක ඔළුවට දාගන්න. ඒකක හැදෙන විදිය. එතකොට එතනින් මේ r වර්ගය කියන එකත් එක්ක තියෙන සම්බන්ධය ඒකක වරදින් නැති වෙන්න අපිට මතක තියාගන්න පුළුවන්. අපි ඔය ඒකක වරද්දක් නැතුව අපිට මතක තියාගන්න පුළුවන්. හරි පැහැදිලිනේ මෙයා ගැන පැහැදිලිනේ. එතකොට මේ කවුරු හරි පොතකුත් බලාගෙන නම් ඉන්නේ පොතේ තියනවා වගේ නෙමෙයි මම කරන්නේ. හැබැයි 100ට 100ක්
පාඩම පුළුවන් වෙයි සරලව. දැන් පොතේ තියෙනවා ඊට පස්සේ අංශක 90ක කොහොමද 60ක කොහොමද ගගා එක එක ඒවට තියෙනවා. මේ පොදු සූත්‍රයක් අපි කතා කරලා තියෙනවා. පොදු සූත්‍රයකින් ගානක් හදන විදිහ බලමු. මේ දැන් කතා හොයන්නේ අපි වර්ගඵලයන් ගැන. right. පළවෙනි ගාන. පළවෙනි ගාන. එතකොට මේක තමයි පාඩම් විය යුත්තේ. හොඳ? පාඩම් විය යුත්තේ. මෙන්න ඔයාලට හම්බෙන්න පළවෙනි ගාන. මෙතන කෝණේ 45යි. මේක අඳින්න පළවෙනි ගානනේ 45යි. මෙන්න මේ අරය 14යි මීටර. ලොකු පිට්ටනියක් කියලා හිතන්න. ඕක ලොකුත් නෑ ඒක මීටර 14ක් තියෙන පිට්ටනිය. ඒක දල සටහනක් තමයි මම ගන්නේ. මම ආන්නේ මේකේ වර්ගඵලය සොයන්න. රූපයේ වර්ගඵලය සොයන්න. රූපයේ වර්ගඵලය සොයන්න. රූපයේ වර්ගඵලය සොයන්න. උත්තර දාන්න මට. උත්තරේ වන්න. පොත ආවේ නෑ නේ කිව්ව මම ආයෙ ඔබ පුතේ බලන්න දැන් ආවද කිව්ව. සර් මොන ගෲප් එකකට පොතේ ඇහුන්නේ මට. පොත මොන ගෲප් එකකටද සර් එව්වේ? නෑ පොත පුතේ මම දැන් මේ chat එකේ එවුවා. ඔයාලට එන්නේ නැද්ද එහෙම? හරි සර්. ඔයාලට පුතේ messages වල ඇති. ඒකේ download කරගන්න පුළුවන් එහෙම එකක්. අනිත් එක තමයි මෙහෙම තියෙන groups වගේ. මේ එක group එකකට add වුණා නම් හරි. NASA 1 ගණිතය. ගණිතය කියලා තියෙන සිංහලෙන්. ගණිතය. NASA 1 ගණිතය කියන එක හිතන හරි. NASA 1 හරි 2 හරි ඔය වගේ එකක හිතන හරි. ඒකට add වෙන්න ඕන link එකකුත් මම දැම්මා. හරි ඒක මම දැන් දාන්න බෑ. හරි සර් මම ගිහින් ඇඩ් වෙන්න. PDF දෙකේම තියෙන දෙකක්ද නැත්නම් එකද? මොකද්ද පුතේ? එකම. දැන් ඔයාලා අහන්නේ PDF මම දෙපාරක් කියවුවනේ දෙකක්ද කියලා නේද? එකම තියෙන්නේ. මට දැන් ඔය මේ අනිත් ඒවා නෙමෙයි මට මේකට උත්තරයක් කියවන්න. දැන් පොත හොයන්න ඕනේ නැහැ. පොත ඊතක්සලාව කියන වෙබ්සයිට් එකට ගියොත් ඔයාලට ඒකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් NIE එකේ තියෙනවා publications කියලා එතනින් text book එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් නිකන් ටෙක්ස්ට් බුක් කියලා ගැහුවත් කොහෙන් හරි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ නිසා ඒක ලොකු එකක් වරුවීමක් නෑ. එහෙම නැත්නම් WhatsApp වලින් මට මැසේජ් එකක් දාන්න නැත්නම් අර මගේ නම්බර එක මම එදා දුන්නා. ඒකත් නැතිය දැන් අලුතයි ඉන්නවනේ. හරි. 071 346යි 46යි. මේකේ තමයි මම WhatsApp ඉන්නේ. හරි. මේ නම පෙන්නුවාට මේක NASA එකේ නිසා තමයි නිමල් ගුණරත්න කියලා පෙන්නන්නේ අපේ ICT සර්ගේ නම පෙන්නන්නේ මේ මං ඉන්න නම මගේ නම චාමර විජය බණ්ඩාර. හරිද? ආව් edu.pub.lk එකෙන් ගන්න පුළුවන්. education publications. right මට මේකට උත්තරේ වා මා යන්තම් ඔව්ද දිශාන් උත්තරයක් දැන් මගේ දුත් උත්තරයක් එවුවා ඒ දෙන්නම එකම උත්තරේ වල තියෙනවා. එතකොට මේකේ වර්ගඵලය අහනකොට මේ රූපේ වර්ගඵලය සොයන්න කියලා ප්‍රශ්නේ ලියන්න ඕනේ. මේකේ වර්ගඵලය හොයනකොට අනිත් අයත් උත්තරේ වත්. වර්ගඵලය හොයනකොට ඔන්න සූත්‍රය මතක් වෙන්න ඕනේ. දැන් කවුද සූත්‍රේ? 360 θ ගුණ කිරීම πr වර්ග. මගේ ළමයෙක් ඇහුවා සර් මේ සූත්‍රය ලියන්න ඕනිද? ඕනේ නැහැ. හරි සූත්‍රය ලියන්න ඕනේ නැහැ. මේ සූත්‍රය ලියුවට ලකුණක් දෙන්නේ නැහැ. මෙන්න මේකට තමයි ලකුණ දෙන්නේ. කොකටද? මේ θ වෙනුවට 45 දාලා 45 දාලා 5 වෙනුවට 722 දාලා 5 වෙනුවට නම් 722 දැම්මත් කමන්නේ නැතත් කමන්නේ. මෙන්න මේ r වෙනුවට 14 දාලා මෙන්න මෙහෙම එකක් ලියනවට තමයි ලකුණු දෙන්නේ. හරි මේක ලියනවා මෙන්න මේ 45යි 14යි දාලා ලියනකොට තමයි අපිට මේ කොටසට ලකුණක් දෙන්නේ. විභාගෙදී අපිට ඔයගොල්ලෝ ලකුණක් හම්බෙන්නේ. එකක් හම්බෙන්නේ. හරි ඒ ලකුණ දැන් අපි ගත්තා. දැන් එතන ඉහාට කතා කරන්නේ ඒ ලකුණ අරගෙන ඉන්නේ දැන්. හරි ඒ ලකුණ අරගෙන තමයි එතන ඉහාට කතා කරන්නේ. මේ ලකුණ ගත්තට පස්සේ දැන් සුළු කරන්නයි තියෙන්නේ. සුළු කරොත්
හරියට උත්තරේ ගත්තොත් තව ලකුණක් හම්බ. දැන් මේක කටු වැඩ කොලේක ලිව්වම හරියද දැන් එහෙනම්? ඔන්න කරන්න මේ ගොංකම් අපේ කට්ටිය කරන. හරි? ඔයාලගේ අයියලා අක්කලා කරපු වැරදි තැන් ඔය. වරද්දාගත්ත තැන්. හරි දැන් රිවිෂන් ක්ලාස් එකක් කරගෙන යන මේ දවස්වල ඒක දැන් මේ රිසල්ට්ස් ආවට පස්සේ පටන් ගත්තා. ඉතින් එයාලා වරද්දාගත්ත තැන් අපෝස ඕවා ලිව්වෙත් නෑ කියන සමහර. ඉස්සලාම හම්බෙන්නේ මේ රිවිෂන් එකත් එක්ක මට හම්බෙන්නේ. ඒතොර කියන්නේ දේ තමයි අපෝස ඔක ලිව්වේ නෑ සර්. ඉතින් ඕක කටු වැඩ කොලේක ලිව්වේ කියන්නේ. ඉතින් යාළුවෝ කවුරුත් කියලා දීලා නෑ මෙතනට ලකුණක් දෙනවා. මම දැන් ඔයාලට කියන්නේ අපි බලන්න ඕනි ලකුණු අඩුවීම අවම කරගන්න. ලකුණු අපෝස අපිට වරදී අපි හිතලා වරද්දන්නේ නැහැ නේ විභාගෙට කවුරුත් යනවාද මම මේ කොටස තමයි වරද්දලා එන්නේ එහෙම නැහැ. අපි දන්නේ නැතුව වරදින හොඳටම මොකක් හරි පුළුවන් එකක් බලද්දි වරද්දලා එන්නේ. එහෙම ඒවා වෙනවා. අපි මිනිස්සුනේ. නිසා අපි බලන්න ඕනි වැරදි වීම අවම කරගන්න. ඒ කියලා පාඩම් කරන්න නැතුව හිටියොත් කොහොමවත් බෑ. හරි මේ සූත්‍රේ පාඩම් වෙන්නේ. හරි ඔන්න සුළු කරනවා. මේ 14 වර්ගය ලියන එක මේ 14 වර්ගය ලියන එක පුරුද්දක් කරගන්න. මෙහෙම තිබ්බමත් සුළු කරන්න පුළුවන්. ඊට වඩා ලේසි 14 වර්ගය කියන්නේ මේ වර්ගය කියන ඕනි වෙලාවක වර්ගය කියන්නේ 14 ගුණ කිරීම 14. මෙන්න මේ විදිහට. ඉතින් මෙතනට ලියද්දි මේක එහෙම ලියන්න. මෙහෙම ලියන්න. 14 ගුණ කිරීම 14. එහෙම ලියන්න. පුරුද්දක් කරගන්න. හරි? දැන් ඔන්න මම සුළු කරන්න යන්නේ. මෙහෙම ලියාගත්තම ලේසි. 4 7 ඒවා 1යි 14ට 7 ඒවා 2යි 45ට 45 ඒවා 1යි 360ට 45 ඒවා 8යි කොහොමද සෙම් වෙන්නේ? එහෙම ප්‍රශ්නයක් තියෙන අද ආපු කෙනෙක්ට විතරයි හොඳේ 45 360 බලන්න 45 ඒවා කීයද කියලා මං කිව්වා ඔක කපලා පුරුදු වෙයි කියලා. හරි 360ට 90 ඒවා 4යි 45 කියන්නේ 90 මුත් භාගයක් 45 ඒවා 8යි. ඔක කපලා මතක හිටියේ මෙයාව ගොඩක් වෙලාවට හම්බ වෙනවා අපිට මේ ගණන් වල. මේ 8ට 8 ඒවා 8ට සෝරි 8ට 2 ඒවා 4යි 22ට 2 ඒවා 11යි මේ 4ට 2 ඒවා 2යි මේ දෙකට 2 ඒවා 1යි මේ දෙකට ආයෙ 2 ඒවා 1යි 14ට 2 ඒවා 7යි 11 7 උත්තරේ 77යි දැන් අමතක කරන්න එපා 77 ලිව්වට විතරක් මදි 77 ලිව්වට විතරක් මදි මොකද කරන්න ඕනේ? ඒකක දාන්න ඕනේ. කොහොමද ඒකකේ හැදෙනවා කිව්වෙම බලන්න. කෝණ වලට ඒකක තිබ්බේ නැහැ. තිබ්බ අංශක. හැබැයි මේ උඩ තියෙන අංශකේ යට තියෙන අංශකේ කැපෙනවා. 360 කියන්නේ අංශක, 45 කියන්නේ අංශක, අංශක බෙදුනම අංශක කැපිලා යනවා. 722 කියන්නේ නියතයක්. එයාට මොනවත් ඒකකයක් නැහැ. මෙයාට ඒකක තියෙනවා මොනවාද? මීටර්. මෙයාටත් ඒ කියන්නේ මේ 14ත් මීටර්, මේ 14ත් මීටර්. මීටර් දෙකක් ගුණ වුණාම තමයි වර්ග මීටර් කියන ඒකකයේ හැදෙන්නේ. හරි හැම දෙයක්ම මේ පැහැදිලි කරලා දෙන්නේ මේකේ. රයිට් බලන්න 77 ඒවල තියෙන ගොඩක්. 11 උපයයක් තියෙනවා බලන්න කොතනද වැරදුනේ. 154 ඒ උපයයට වෙලා තියෙන්නේ මේ දෙකේ ඉලක්කම අමතක වෙලා. පළවෙනි ඉතිරි වෙච්ච දෙකේ ඉලක්කම බලන්න නැවත බලන්න සුළු කිරි. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා මැසේජ් එකක් දාන්න මම නැවත කියන්නම්. ඒකක නැත්තම් ලකුණු අඩු කරනවා. ඔව්. අඩු වෙන්නේ කොහොමද? ගිය අවුරුද්දේ. ගිය අවුරුද්ද කියන්නේ ආසන්නව 2020 මම පේපර් මාර්කින් ගියාට පස්සේ ලැබපු අත්දැකීම. පළවෙනි ගණන් 25 කියන්නේ එක එක අවුරුදු වල මාස් ස්කීම් එක වෙනස් වෙනවා. හරිද? එක එක අවුරුදු වල දෙන උපදෙස් වෙනස්. ඒතර අපි බලන්න ඕනි පුළුවන් තරම් නිවැරදිව ගණන් ටික හදලා ඉන්න. කියන්නේ පුළුවන් තරම් හැමදේම නිවැරදිව කරලා ඉන්න. එක එක අවුරුදු වල සහන දෙනවා. දැන් ගිය අවුරුද්දේ දීපු සහන තමයි පළවෙනි ගණන් 25 කියන්නේ කෙටි ප්‍රශ්න 25න් එක ගානකවත් ඒකක නැතත් ලකුණු දෙන්න. පැහැදිලි පළවෙනි දැන් ගිය අවුරුද්දේ දීපු සහන හරි. පළවෙනි ගණන් 25 ඒකක නැතත් ප්‍රශ්නයක් නැහැ ලකුණු දෙන්න. හොඳ එකක්. ඊට පස්සේ ඒකෙන් දුන්නා කියන්නේ ගිය අවුරුද්දේම තිබ්බ සහනවල තිබ්බා දෙවෙනි කොටසේ B කොටසේ කියන්නේ හැම ගානකම කොහේ හරි දැන් අපි හිතමු මේ ගාන කියලා. දැන් මේ කොටස විතරක් නෙවෙයි දෙන්නේ අපි දන්න ලොකු රූපයක් දෙනවනේ. ඒකේ කොහේ හරි ඒකක නැත්තම් එක තැනකවත් ඒකක දාලා නැත්තම් විතරක් ලකුණක් අඩු කරන්න. කොහේ හරි ඒකක දාලා නැත්තම් දැන් මෙතන වර්ග සෙන්ටිමීටර් දැම්මේ නැතත් වෙන ගානකත් වර්ගඵලය අහන කොටසකට හරි ඔය වර්ග මීටර දාලා තිබ්බොත් ලකුණු අඩු වෙන්නේ නැහැ. හරි? අඩු වෙන්නේ නැහැ. හැබැයි මේක විතරම නම් තියෙන්නේ වර්ග මීටර දාන ගාය කියන්නේ වර්ගඵලය අහලා තියෙන මෙතන විතරම නම් ඔන්න ලකුණක් අඩු වෙනවා. සම්පූර්ණ එක ලකුණක් අඩු වෙනවා ලකුණු 10න් එකක් අඩු.
එහෙම හම්බුණා මට පේවා. තිබ්බෙම 10න් එකයි. ඒ ලකුණත් අඩු කරන්න උනා ඒකක දාලා. හරි? يعني එකයි තිබ්බේ 10න් එක තියෙන ඒවට ආයෙ එකක් අඩු කරා ඒකක නැහැ. එතකොට බිඳුවක්. හරි එහෙම යවමු. රයිට් ආයෙ හදලා පෙන්නන්න කියලා කියනවා. සුළු කිරීම වෙන්න ඇති. මේ සූත්‍රේ පාඩම් කරගන්න එක ඔබේ වගකීමකි. මම සුළු කරලා පෙන්නනවා නේද? ඉක්මනට. හරි? අපි දානකට යන්න කලින් සුළු කරලා පෙන්නන්න. හරි. ඔන්න 360 ඊට කියන්නේ මෙන්න මෙතන කෝණේ 45යි. 5 වලගේ 7න් 22යි. R වලගේ 14 ගුණ කිරීම 10. මෙහෙම දාන්නේ ඇයි කියන එක මම කිව්වා. R වර්ගය කියන්නේ R ගුණ කිරීම. කියන්නේ R වර්ගය කියන්නේ R ගුණ කිරීම. අතන ඔයාලා පුරුද්දක් කරගන්න මාත් එක්ක ඉන්න ළමයි විදියට ඔයාලා පුරුද්දක් කරගන්න. මමත් හැමතිස්සෙම මේ විදියට තමයි දාන්නේ. මමත් R වර්ගය දාන්නේ මෙහෙම තමයි ලියන්නේ. එතකොට මේ ආදේශයට අපිට ලකුණ දෙනවා. ප්‍රශ්නයක් නෑ. හොඳයි ලකුණ හම්බෙන්නේ. 45ට 45 එකයි. 360ට 45 වටයි. ඔන්න පළවෙනි සුළු කිරීම කරා. හරි? මේ 7ට 7 ඒවා එකයි. උඩයි යටයි ඕනේ තැනක තියෙන ගුණ කිරීම විතර නම් තියෙන උඩයි යටයි තියෙන ඒවා කපන්න පුළුවන්. 7ට 7 ඒවා එකයි. 14ට 7 ඒවා දෙකයි. හරි? ඊට මට දාන්න මොකක්ද තේරුන්නේ නැත්තේ කියලා. 7ට 7 ඒවා එකයි 14ට 7 ඒවා දෙකයි. ඔන්න දැන් 8න් කපන්නේ 8ට දෙකේවා 4යි. මෙහෙම හිතන්න 8න් දෙක තියෙන වෙලාවක අපිට පුළුවන් උඩක් දෙකෙන් යටත් දෙකෙන් බෙදන්න. මේක තමයි මේ කරන්නේ. හරි 8 දෙකෙන් බෙදුවා 4යි. මේ උඩ තියෙන ඕනි එකක් 22 නම් 22 දෙක නම් 2 14 නම් ඔයාලා කැමති එකක් දෙකෙන් බෙදන්න. දෙකට දෙකේව එකයි. දැන් මේ 4 දැන් යට තියෙන 4 උඩ තියෙන මම ගන්නවා 22. එහෙම හිතන්න. හරි හිතන්නේ එහෙම. 22 දෙකෙන් බෙදනවා 4ක් දෙකෙන් බෙදනවා. මේක තමයි හිතෙන් කරන්නේ. 4ට දෙකේව 2යි. 22ට දෙකේව 11. තව දෙකක් තියෙනවනේ. මේ දෙකට දෙකේව 1යි. 14ට දෙකේව 7යි. හරි යට ආයේ නෑ මොනවා. තියෙන්නේ එක විතරයි. එක් වරක් එක එකයි. මෙතන එක් වරක් 11යි 11යි. 11 වරක් එක 11යි 11 වරක් 7 77. කොහොම තමයි 77 එන්නේ? 77යි වර්ග මේ 9 වසර ආයෙත් අහනවා කියලා. දැන් කියයි 9 වසර මෙහෙම එකක් නැහැ කියලා ඔව්. අපි ක්ලාස් එක පටන් ගනිද්දී තීරණය කරා. දැන් මේ ඔක්තෝබර් යන්නේ. නොවැම්බර් දෙසැම්බර්. මාස දෙකකින් පොත් තුන උගන්වන්න බෑ මට. එහෙම කවුරු හරි එහෙම පුළුවන් කියනවා නම් යන්න ඒකට. ඒතර මට හිතා ගන්න පුළුවන් ඒක උගන්වන විදිය. හරි 9 වසරේ පොත් තුන ආවරණය කරන්න බෑ මට. ඒක බොරු කතාවක්. 9 වසරේ පොත් තුනක් කියන අවුරුද්දක් උගන්වන එක මට මාස දෙකකින් ඉවර කරන්න බෑ. නැත්තම් අපි දැන් මාස දෙකක් වෙන්න එනවනේ මේ ක්ලාස් එක. ඉතුරු මාස දෙකකින් මේ මාස 4කින් ඉවර කරන්න බෑ මට පොත් දෙක. හරිද? ඊට පස්සේ ඔයාලා ගිල්ලීම් මාව ප්‍රස්තාර ටික කරමු. මම කිව්වා ඔව් ප්‍රස්තාර ටික අපි 9 වසරේ දැන් මේ හැම පාඩමම පටන් ගන්න හැම එකම මාත් එක මුල ඉඳන් හිටපු අය දන්නවා. ඔයාලගේ ඉල්ලීමුත් එක පැත්තකින් අරගෙන පරිමිතිය පටන් ගන්නකොට මුල ඉඳන් පටන් ගන්න 3 වසරේ විතර 4 වසරේ විතර එකේ ඉඳන් පටන්ගෙන පරිමිතිය කරා. මේක පටන් ගද්දිමු 9 වසර 8 වසර 7 වසරනේ ත්‍රිකෝණයක වර්ගඵලය අපි එදා කතා කරා. ඒ රෙකෝඩින් එක තියෙනවා බලන්න. එහෙම කාට හරි නැත්තම් මට මැසේජ් එකක් දාන්න. මගේ ඉස්සෙල්ලා නම්බරේ දැම්මා. නැත්තම් ඔය ගෲප් එකේට ඇඩ් වුණාට පස්සේ ගෲප් එකේ තියෙනවා මම ඉන්නවනේ. ඒතර ඒකෙන් මැසේජ් එකක් දාන්න. මම ඔයාලට ආයෙත් ලින්ක් එක දාන්නම්. එදා ක්ලාස් එකේ. නැත්තම් YouTube එකේ දාලා තියෙන්නේ. ඒ ක්ලාස් ටික මම YouTube එකේ දිගටම දාගෙන ආවා. ක්ලාස් day 5 වෙනකන් දැම්මා. එකක් මිස් වුණා. එකක් මිස් වුණෙත් මේ පැකේජ් එක නිසා. අපේ සර් කෙනෙක් ලොග් වෙනකොට සර් මාරු කළා ලෝකලි කියන එක මාරු කළා ක්ලවුඩ්ලි කියන එකට. ක්ලවුඩ්ලි රෙකෝඩ් වෙන ඒවා අපිට ගන්න බෑ. එහෙම රෙකෝඩ් වෙන්නේ නැද්ද කොහෙද? මම දැක්කේ නෑ ඒක. මම රෙකෝඩින් ඔන් කරලා ඉවරලා ක්ලාස් එක පටන් ගත්තා. රෙකෝඩ් වෙලා නෑ. ගන්න විදියක් උනේ නෑ. එහෙම ක්ලාස් දෙකක් අපේ නැති වෙලා ගියා. ඉතුරු ඒ ඇරෙන්න මම හිතන්නේ ඉතුරු ක්ලාස් ඔක්කොම රෙකෝඩ් කරලා තියෙන්නේ. ඒක ගැන වගකීමක් මන් දන්නේ නෑ. මගෙන් දැන් ඊට පස්සේ කොරියන් නේම එහෙම මිල්ලන්න එපා. මේ ඒව නෑ මංගාව රෙකෝඩ් එක දානවා. හරි 77. විදිහ තමයි දැන්ට ගමන අපි ඇවිල්ලා තියෙන්නේ. සා අපි පටන් ගත්තේ 10. හැබැයි මුලක ඉඳන් ආවන්නේ කරනවා. මම මේ කොටස් ඉවර වුණාට පස්සේ දැන් විශේෂයෙන් මෙයා ඉවර වුණාට පස්සේ බලාපොරොත්තු වෙන ඔයාලගේ ඕනෑම O level paper එක තියෙන පළවෙනි පේපරේ B කොටසේ පළවෙනි ගාන විදිහට මෙයා ගොඩක් වෙලා දෙවෙනි ගාන පළවෙනි ගාන භාග දෙන්නේ දෙවෙනි ගාන මෙයා සමහර අවුරුදු වල නැති වෙලාවල් තියෙනවා මෙයාව. එහෙම අවුරුදු දෙකක් විතර තියෙනවා. ඒ අවුරුදු වල ඉතුරු අවුරුදු වල කෙටි ප්‍රශ්න සහ
කෙටි ප්‍රශ්නත් දෙකක් විතර එනවා නැත්නම් කෙටි ප්‍රශ්නයක් එනවා ලකුණු 10ක ප්‍රශ්නයකුත් එනවා ඒ ලකුණු ටික ගන්න 200 න් 200 ලකුණු 10ක් 12ක් තියෙනවාමයි හැම අවුරුද්දෙම අපි ඒක ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ right මට ඒක තේරුන්නේ නැහැ හොඳේ තේරුන්නේ right අපි යනවා තව ගානකට අපි ගානක් දෙකක් අහලා හැමතිස්සෙම බලන්න කේන්ඩික කන්නේ කියන්නේ මෙයා හොඳේ මේ කොටසේ අහලා තියෙනකොට කේන්ඩික කන්නේ මෙයා දැන් අපිව රවට්ටන්නත් පුළුවන් මේක දෙන්නේ නැතුව මෙන්න මේ ටික දෙන්න ඔන්න ඔහොම දාලා ඉවරලා මේ ටික දීලා දාන්න 315 එතකොට සමහර කට්ටිය මේ තීට වෙනුවට 315 දාලා ගාන හදන. එතකොට වැරදි. ඇයි? කේන් එක කන්නේ දැන් මේ ටිකේ වර්ගඵලය හොයන්න නම් මේ කෝණේ අපි හොයාගෙන ඉන්නවා. මේ කෝණේ හොයාගන්න පුළුවන් ලක්ෂයක් වටා කෝණවල එකතුව 360යි කියලා අපි දන්නවා. 360න් 315ක් අඩු කරලා හදන්න පුළුවන්. හරි ඒකත් දුන්නේ ඔයාලා රැවටෙන තැන් තියේ ඉස්සරහට රැවටෙන තැන් තියේ ඒවට හරි ඉක්මනට එන්න. දැන් තියරි කොටස උගන්වලා ඉවරයි. හරි කෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්නෙකට උත්තරයක් දුන්නා. එහෙනම් ඔන්න ඊළඟ ගාන වලට අපිට ඊළඟ ගාන මේකෙන් අපි බලාපොරොත්තු වෙන දේ තමයි ඔයාලා ලොකු තැනක ඉඳී හොඳේ මම ටික දවසකින් තව ටික කාලයක් ගියා කියන්නේ තව සතියක් දෙකක් ගියාට පස්සේ ආයෙ ගන්න එක මේ ක්ලාස් එකට ගන්න එක නවත්තා දානවා හේතුව තේරුමක් නැහැ මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වුණාට පස්සේ ආයෙ කියන්නේ මගින් ඇවිල්ලා වැඩක් නැහැ මේ කෑල්ලක් දන්නේ ආයෙ කෑල්ල දැන් මේක ඉවර වෙනවා කියන්නේ එක ගානක් ඉවරයි ගානක් කියලා මේක අඳින්න මේක මේ ඔයාලා කවකට්ට තියලා අඳිනවනම් හොඳයි මොකද මේක දිග වැඩි වගේ කවකට්ට තියලා අඳිනවනම් හොඳයි මේක කෝණේ 120යි කෝණේ 120යි මෙන්න මේ දිග 21 वर्गඵලය සොයන්න. वर्गඵලය සොයන්න. පුතේ ඔය අද ආව කියන අය හරි මම පොදුවේ මෙහෙම කරනවා මම කලින් ක්ලාස් ටික ඔයාලා කොහොම හරි අර කොහොම හරි දෙයක් නෑ මම ලින්ක් එක දැම්මා ලින්ක් එකෙන් ඇඩ් වෙන්න group එකට මම මතක තියාගෙන ඉඳලා පරණ ක්ලාස් ටිකේ ලින්ක් ටික දාන්නම් යම් මේකකින් මට අමතක වුණොත් ඔයාලා මතක් කරන්න හරි ඉක්මනට මට උත්තර සර් කලින් ක්ලාස් උත් එවන්න පුළුවන්ද? මොකද්ද පුතේ කලින් කරපු ක්ලාස් උත් එවන්න පුළුවන්ද? ඔව් මේ අපේ 6 වෙනි දවසනේ එකක් නෑ හොඳේ ඒ එදා කතා කරේ සුළු කිරීම මොන හරි ඒක රෙකෝඩ් වෙලා නෑ ඉතුරු ටික තියෙනවා ඉතුරු ටික එවන්නම් හරි සර්. සර් අද එක දානවද? අද එකක් දානවා වෙයි අදම දාන්නේ නෑ දානවා ඒක දවස් දෙක තුනක් යද්දි දාන්න උත්තරයක් එවනවා 462යි කියලා බලන්න අනිත් අය මොකද කියන්නේ දැන් ඕම මං අංකයක් කියපු ගමන් ඔයාලා නොමග යනවා මොකද වෙන්නේ 462යි කියපු ගමන් මොකද පුතේ වෙන විෂයන් වල දාන්න වෙරිස වෙන විෂයන් වල ඒවා මොනවාගේ දාන්න නැත්තේ මේ විද්‍යාව එකේ සර් එදා අපිට කරන්ට් තිබුණේ මම බලන්නම් විද්‍යාව සර් මෙහෙමයි වැඩි විද්‍යාව සර් දැන් බඩ මේ විද්‍යාව සර් ඉන්නේ ටිකක් දුර හරිද මම බලන්න ඉතින් ඒක දැන් මේක මගේ ලැප් එකේනේ මගේ ගාව තමයි රෙකෝඩින් එක තියෙන්නේ. ඒතකොට ඒ සර් තමයි දාන්න ඕනේ. සමහර අය හිටියට හරි කාර්ය බහුලයි. කොරියන් අනම්මනම් ඒව දානවත් දන්නේ නැහැ නේ. සමහර අය දැන් සමහර ඉන්නවා අපේ ගුරුවරු ලෙක්චරර්ස්ලා ඉන්න අය ඉන්නවා. දැන් කොරියන් කරන්නේ මම දන්න තරමේ එහෙම. ඒකට එයාලා හරි කාර්ය බහුලයි. සමහර වෙලාවට එහෙම දාන්න වෙන්නේ නැහැ. මම මේ අනුත්සාහට කතා කරලා බලන්න. විද්‍යාව. thank you මේ මට මේකට උත්තරයක් කියවන්න. අනිත් කතාව
එක්කෙනයි දෙන්නයි තුනයි හතරයි පස් දෙනෙක් විතර එවන එවන්නේ එකම උත්තරේ දැන් මට එහෙම එනකොට සන්තෝෂයි ඒ සුළු කිරීම වරද්දලත් නැතුව ඇති දැන් මම හතරනේ මං දන්නේ නැහැ උත්තරේ 462 කියලා දාගෙන යනවා 1 2 3 4 දෙනෙක් තාම දාලා තියෙනවා බලන්න ඉතින් දැන් මේ 4 දෙනාම දැම්ම කියලා 462 උත්තරේ කියලා කියන්න බෑ මේ ආදේශ පාඩම් ගණන් වලට සම්බන්ධව නම් මම පාඩම් කරන්න කියලා ඉල්ලන්නේ මේ හදපු ගණන් ටිකම හරි කමන්නේ නැවත ඉඳගෙන හදන්න. ඒකට පාඩම් කරනවා කියලා කියන්නේ ඒකට කියන්නේ ගණන් හදනවා කියන්නේ. හරියට මේ ක්‍රීඩාවකුයි ගණනුයි සම්බන්ධයි. ක්‍රීඩාවකුයි ගණනුයි කියන්නේ එකයි. ක්‍රිකට් අපිට ප්‍රැක්ටිස් කරන්න ඕන අපි ක්‍රිකට් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. කියන්නේ ක්‍රිකට් ගහලා තමයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ගණනුත් හදලා තමයි ප්‍රැක්ටිස් කරන්නේ. ඒක පාඩම් කරනවා කියන එකට සම්බන්ධ නැහැ. හැබැයි අම්මලා තාත්තලා කොහොමවත් මාත් එක්ක කරන චෝදනාවක් තමයි ගණන් වලට දක්ෂයි නම් ගණන් වලට කැමති නම් සර් මේක පාඩම් කරන්නේ නැහැ සර් කියන එක තමයි කියන්නේ. ඉතින් අම්මලා ඒක හැටි අපි දැනගන්න ඕනි සමබරව යන්න ලොකු අත්දැකීම් කියන්නේ මේ විදිහේ රිසල්ට් එකක් ගත්තොත් වැඩක් නෑ. එහෙම එක්කෙනෙක් ඉන්නවා මං ගාව. ඒ 8යි. S එක ගණන් මේ S එක මැත්ස් උනත් ප්‍රශ්නයක් මැත්ස් කියන විෂයට ආවත් ප්‍රශ්නයක් සිංහල වලට ආවත් ප්‍රශ්නයක් තව එක පැත්තකින් ඉංග්‍රීසි වලට ආවත් ප්‍රශ්නයක් සමහර අය හිතන දෙයක් තමයි ඉංග්‍රීසි නම් සර් මං A level ඉංග්‍රීසි කොට දාගන්න. එහෙම A level වලට තියෙන ඉංග්‍රීසි කොහෙටවත් A level වල ඉංග්‍රීසි කියන රිසල්ට් ෂීට් එකේ A level එකේදී ඉංග්‍රීසි පිළිගන්නේ නැහැ. හැමදාම අහන්නේ O level රිසල්ට් ෂීට් එක තමයි. මේකට S එකක් ගත්තොත් ඉංග්‍රීසි වලට S එකක් ගත්තොත් බැංකු යන්න බෑ කාටවත්. බැංක් කියන සීනේ අතරින්. හරි බැංක් එකකටවත් යන්න බෑ. බැංක් එකකට යනවා නම් අනිවාර්යෙන් මේකට අවමේ රජයේ බැංකුවකට කියන්නේ සේවයට යනවා කවදා හරි රැකියාව කරන්න යනවා නම් මෙතනට 100 එකක් ඕන ඉංග්‍රීසි වල. එහෙම නැත්නම් මට මේක මකන්න පුළුවන්. ඉංග්‍රීසි මකන්න පුළුවන් මට. මොකද ඉංග්‍රීසි නෑ කියලා ලොකු හානියක් වෙන්නේ නෑ. බැංකුණා යන්න බෑ මම දන්නවා ඒක. මේ දෙන්නගෙන් කාට හරි S එකක් ආවොත් නැවත O level කරන්න. නැවත O level කරන්න. හරි? නැවත O level කරන්න. හරිද? මේ සිංහල වලට S එකක් ආවා. උසස් පෙළ කරන්න ගන්නෙත් නෑ ගොඩක් වෙලාවට. ආට් කරන්නත් බෑ සිංහල වලට S. මැත්ස් වලට S එකක් ආවොත් රජේ A level කරන්න පුළුවන්. ඒ කියන්නේ සයන්ස් මැත්ස් නැතුව A level කරන්න යන්න පුළුවන්. කොමර්ස් හරි මේ ආට් හරි කරන්න පුළුවන්. හැබැයි කිසිම රැකියාවකට යන්න බෑ. මම උගන්වලා තියෙනවා. දැන්ටත් උගන්වනවා. මොනවා හරි රැකියාව කරන ස්ථීර කරපු නැති කට්ටියට උගන්වනවා. හේතුව මේක නැතුව යාළුව ස්ථීර කරන්න. 100 ගන්න නැතුව. S එක අරගෙන තියෙන 100 ගන්න නැතුව ස්ථීර කරන්නේ මැත්ස් වලට විතරක් නෙවෙයි යාළුව විභාග ලියන්නේ. අපේ කාලේ වගේ නෙවෙයි දැන් ඔයාලගේ කාලේ එකම රිසල්ට් ෂීට් එකකට ඉල්ල. එතකොට යාළුවා මේ විෂයන් 8යි මේකයි ඔක්කොම නැවත කරා. මේවට ඒ ගත්තට වැඩක් නැහැ සමබර වෙන්න ඕනේ මම ඒකයි කියන්නේ අදීශ කියන ප්‍රශ්නෙත් එක්ක ඉතින් අදීශ කියපු දේත් එක්ක අඹයොත් ඉන්නවා ක්ලාස් එකේ මම දැන් මේ අද දෙවෙනි අරිමු කරේ. අපි හැබැයි දවස් 5ක් යනකම් කරදරයක් තිබ්බේ නැහැ නේද ළමයි. දවස් 5ක් කරදරයක් තිබ්බේ නැහැ අද තමයි කරදරේ. ඔව් සර්. ඒකුත් ඇවිල්ලා ක්ලාස් එකට. 5R වර්ගේ මම දානවා කිරීම 7 22 ගුණ කිරීම R වර්ග කියන්නේ 21 ගුණ කිරීම 21. මේ බිඳුවට මේ බිඳුව කපන්න පුළුවන්. ඔන්න අද නම් සම්බන්ධව මේත් ඉගෙන ගන්න. හරි. අවසාන බිඳුවකට අවසාන බිඳුවක් කපන්න පුළුවන්. උඩයි යටයි තියෙන ඒවා මොන කිරීමත් එක්ක බද්ධ වෙලා තියෙන්නේ. හරි. 12ට 12 ඒවා එකයි. 36ට 12 ඒවා 3යි. 7ට 7 ඒවා එකයි. 21ට 7 ඒවා 3යි. මේ 3ට 3 ඒවා එකයි. මේ 3ට 3 ඒවා එකයි. 22 වරක් 21 තමයි ඉතුරුනේ. 22 වරක් 21. උත්තරේ ඔයාලා කියන්නේ 462යි. वर्ग सेंटीमीटर अनित आया तेකට එකයි නේද 462
461ද? නෑ 462ක්. කවුද? සයිනි බලන්න. සුළු කිරීම දෝෂ අපි ටික ටික කියන්නේ ඒක හදා ගන්න පුළුවන් ගණන් හදලමයි. හරි. ඒක මට හදන්න බෑ. සුළු කිරීම දෝෂ කියන එක අර අපි අර අංකත් එක්ක එකතු නැහැ කියන එක ඔයාලා තමයි හදා ගන්න පුළුවන්. ඒක හිමීට හදා ගන්න. අපි ඔන්න දැන් ටිකක් දැන් ඔන්න මේක තව දැන් කෑලි කෑලි එකතු කරන්න යන්නේ. දැන් අපිට ඕනි වෙනවා අර ත්‍රිකෝණයක වර්ගඵලය ආයෙත් ওই ටික ඕනි වෙනවා. ත්‍රිකෝණ වල වර්ගඵලය ඊට පස්සේ ට්‍රැපීසියම සමාන්තර ආශ්‍රය. මොකද මොන තල රූපයකට මෙයාව සෙට් කරයිද දන්නේ? හරි. මොන මොකකට සෙට් කරලා දෙයිද දන්නේ ගන්න. හරි. ඒක නිසා ඒවට ඕනි වෙනවා. ඒ ගණන් ගානක් හදමු අපි. ඊට කලින් මේකත් තව එකක් හදලිමු. තව එකක්. මේක මම නෑ මෙහෙම කරන්න. මම පොඩි කොටසකට මෙයාව එකතු කරන්න. පොඩි එක කොටස. මෙහෙම. මෙන්න සමචතුරස්‍රය. මෙන්න සමචතුරස්‍රය. right මේ ගාන අඳින්න කලින් ලියන්න මෙහෙම මාතෘකාවක්. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. කේන්ද්‍රික මේක 8 වෙනකම් කරනවා. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. මෙන්න රූපේ. හරි මේ විදිහේ වගේ පරිමිතිය අපි හෙව්වා. එදා හෙව්වා. හරි අපි ওই දෙකම බද්ධ කරලා ආයෙ කතා කරනවා. දැන් කතා කරන්නේ මේක මෙහෙම ඇදයි මං කෙලින් කරලා අඳින්නද? බෝඩ් එක දිහා බලාගෙන අඳිද්දි පේන්නේ නැහැ ළමයි ඇදයි කියන්නේ. ඇලේටද තියෙන්න ඕන ඒකට. නෑ නෑ කෙලින් මම මේ හරි අමාරුවෙන් කෙලින් කරන්න ගන්න. කෙලින් අඳින්න. අද දවසට අයින් කරපු තුන්වෙනි අයින් කරා. මේ වෙන වැඩ නැත්ද දන්නේ මේකට කරදර කරන එක නවත්තන්න. right මාතෘකාව අහනවා කවුරු හරි. ඒවට අවධානය දෙන්න එපා. මාතෘකාව අහනවා. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. 68 වෙනි පිටුවේ තියෙන කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. අපි මේ පොත කරන්නේ පොත කරන්නේ නැහැ කියලා එකක් නැහැ. මේ තමයි පරිමිතිය වර්ගඵලය. ආයේ පරිමිතිය වර්ගඵලේ පාඩමක් 11 දී නෑ. මෙතන ඉවරයි. ගානක් එනවා. හොඳයි. 11 නෑ. 11 ආයේ නෑ. 11 දී ආයේ හොයන්න එපා පරිමිතියකෝ වර්ගඵලයකෝ නෑ. 10 දී ඉවරයි. හැබැයි ලකුණු 10යි. කේන්ද්‍රික ඛණ්ඩ ආශ්‍රිත තල රූප. ඒතකොට කේන්ද්‍රික ඛණ්ඩයකුයි තල රූපයකුයි එකතු කරලා තියෙනවා. දැන් මෙතන නම් සමචතුරස්‍රයකුයි කේන්ද්‍රික ඛණ්ඩයකුයි එකතු කරලා තියෙනවා. මම මේක අහන්නේ සංයුක්ත තල රූපයේ වර්ගඵලය සොයන්න. සංයුක්ත තල රූපයේ වර්ගඵලය සොයන්න. ඒතකොට ඔයාලා හොයද්දී ඔයාලා ලියන්න කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය කියලා ලියලා කේන්ද්‍රික ඛණ්ඩ කොටසේ වර්ගඵලය හොයන්න. සමචතුරස්‍රයේ වර්ගඵලය කියලා ලියලා සමචතුරස්‍රයේ වර්ගඵලය හොයලා මේ දෙක එකතු කරන්න. ඔන්න අදහසක් දුන්නා. මට හැකි ඉක්මනින් උත්තරේ වත්. ඉස්සෙල්ලාම රූපයේ වර්ගඵලයද හොයන්න. නීතියක් නැහැ පුතේ. වෘත්තයේ නෙවෙයි මේක කේන්ද්‍රික ඛණ්ඩේ. මේ විදිහේ වෘත්තයකින් කැලලයි නම් තියෙන අපි ඒවට කියනවා කේන්ද්‍රික ඛණ්ඩ. කේන්ද්‍රයත් එක්ක අපල ඔයා කැමත්තා. ඔයා කැමති ඉස්සෙල්ලාම සමචතුරස්‍රයේ වර්ගඵලය හොයන්න ඒක හොයන්න. මම එහෙම එකක් කිව්වේ නෑ. මගේ ප්‍රශ්නේ තමයි සංයුක්ත තල රූපයේ වර්ගඵලය. මම අහන්නේ අවසාන උත්තරේ විතරයි.
මොකද්ද කිව්වේ? පුතේ මට ඒ කවුරු හරි කියපේක ඇහුන්නේ නැහැ. දැන් අරු කතා කරන්න බය වෙන්න එපා. ප්‍රශ්න ඇහුවා කියලා එහෙම අයින් කරන්නේ නැහැ හොඳේ. දෙන්නේ දැන් මියුසික් ප්ලේ කරා. එක්කෙනෙක් මට කුණුහරුපයක් දාලා තිබ්බ ඒක මට විතරයි එන්නේ. ඒක සහානියක් නැහැ. එයාට මොනවත් කරෙත් නැහැ මං එයාව එයා ඉන්නවා තාම. ඒ පුතේ සමචතුරස්‍රයක වර්ගඵලය කියන්නේ දිග ගුණ කිරීම පළලනේ. දැන් ගැටලුව තියෙන්නේ සමචතුරස්‍රයේ එක පැත්තක දිග දන්නේ නැහැ කියන අදහස නම් මෙන්න මේ අරය මෙහෙම මෙතන කව කට්ට තියලා මෙතන ඉඳන් මෙතනට කරකුවා කියලා අරය වෙනස් වෙන්නේ නැහැ. හරි මන් දුන්නේ නැත්තේ ඒකයි ඒක. ඔයාලා හොයාගන්න ඕනේ. හරි. ඒතර මෙයා 14යි නම් මෙන්න මේ දිග 14. මේ දිගයි සමානයි. ඇයි වෘත්තයක අරය. දැන් අපි මෙහෙම වෘත්තයක් ඇඳුත් එහෙම මේකේ කොහෙට මෙහෙම රේඛාව ගැහුවා මෙයා 14යි නම් මේ හැම එකම 14යි. වෙනසක් නැහැ. අරේ වෙනස් වෙන්නේ නැහැ. වෘත්තයේ තැනින් තැනට නේ. ඒක තමයි උලුත් දාගන්න. ඔයාලා අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න. හරි. ඒතර සමචතුරස්‍රයක වර්ගඵලය කියන්නේ දිග ගුණ කිරීම පළ කියලා දන්නවනේ. නැත්තම් පැත්තක දිගේ වර්ගය. දැන් මේ ගානේ හොයන්න ගියොත් වර්ගඵලය නේද? මේ සම්පූර්ණ රූපේ වර්ගඵලය මං අහන්නේ. එතකොට මං හොයා ගන්නම් මෙයාගේ වර්ගඵලය ඉස්සලා. එතකොට එයාගේ වර්ගඵලය හොයන්නේ 14 ගුණ කිරීම 14. නේද? මේකේ සමචතුරස්‍රයේ වර්ගඵලය 14 ගුණ කිරීම 14. සර් කැඩි කැඩිනේ ඇහෙන්නේ. ඒ පුතේ ඔයාට සිග්නල් ඇත්තේ මට නෙවෙයි. අනිත් අයට ඇහෙනවනේ. ඔයා එළියට හරි කොහෙට හරි යන්නේ සිග්නල් තියෙන තැනකට යන්න. 14 ගුණ කිරීම 14. 196යි වර්ග සෙන්ටිමීටර. දැන් 14 ගුණ කිරීම 14 කටපාඩම් නැත්තම් දැන් කටපාඩම් කරන්න කියලා තියෙනවට කවුරුත් ඔයාලට නැහැ. මං සාමාන්‍යයෙන් කියන. හරි මං ගාව ඉන්න 6 7 8 ළමයින්ගෙන් ඇහුවොත් 6 කෙසේ වෙතත් 7 8 ළමයින්ගෙන් ඇහුවොත් එයාලා මේ වර්ග සංඛ්‍යා 20ට විතර යනකම් ටිකක් පාඩම් මතකයි. කටපාඩම් ගත්තේ නැහැ. මේ හැබැයි යාමාන්‍යයෙන් දුරට පාඩම් මේවා විශේෂයි මේ 14 වරක් 14 විශේෂයි. හොඳේ වර්ගමූලේ පාඩමේදී ඕනේ. 14 14 196 අපි පැත්තක ගුණ කරගන්න ඕනේ. අමාරු නෑ. 196. ඊට පස්සේ සෙවන් කඩියට ක්ලාස් නැද්ද? මොකද්ද පුතේ? සර් තේරෙන්නේ නැහනේ. මොකද්ද තේරෙන්නේ නැත්තේ? ඔව්. සර් ග්‍රේඩ් 7 අයට කරන ක්ලාස් තියනවාද? මේකේ නෑ පුතේ. මේ වැඩසටහන යටතේ නෑ. වෙබ්සයිට් එක හරහා රෙජිස්ටර් වෙන්න පුළුවන් වෙයි. මේ වගේ එකක් නෑ. අලුතෙන් පටන් ගන්න එකක් නෑ දැන්. හතේ අන්තිමට යන්න. තුන්සිය 50 කියන උත්තරේ තමයි ගොඩක් අය කියන්නේ නේ. බලමු අපි. 360 θ. මම මේ සූත්‍රය ලියන්න ඕනේ 360 θ ගුණ කිරීම 5r වර්ගය. මේක ලියනවට කිසිදු ලකුණක් දෙන්නේ නැත. දැන් මෙන්න මේ කොටසේ කවුරු හරි තේරුන්නේ නැහැ කියලා කිව්වා. මට මේ මගෙන් ෆන් එකක් ගන්න වගේ කවුරු හරි හිතාගෙන ඉන්නවනම් මේ එහෙමද දන්නේ නැහැ. එහෙම නැත්තම් මොකද්ද ගැටලුව කියලා කියන්නේ. 14 වැඩි කිරීම 14යි කොහොමද කියලා කියන්නේ. මෙන්න මේ කොටසේ වර්ගඵලය විතරයි අපි හොයාගත්තේ. 14 ගුණ කිරීම 14. හරි? 14 ගුණ කිරීම 14 කියන එකෙන් මෙන්න මෙතන තියෙන සමචතුරස්‍රයේ වර්ග. නැත්තම් මම මේක මෙහෙම ගලවලා මෙහෙම දෙපැත්තට කරොත් එහෙම මෙයා මෙහෙට ආවොත් මෙහෙම සමචතුරස්‍රයන්නේ තියෙන්නේ. නේද? එතකොට මේ කොහොම යනකොට කොහොමත් මේ
මෙන්න මේ සමචතුරස්‍රයේ වර්ගඵලය තමයි හොයාගන්නේ. හරි 14 ගුණ කිරීම 17. මේක එහා පැත්තට ගලවලා අයින් කරොත් එහෙම මේක වෙනම අපිට හොයන්න පුළුවන් මෙන්න සූත්‍රය. මෙන්න සූත්‍රය. සචිනී ඒකටත් මම දැම්ම පොත මේ අද දැම්මේ නෑ හොඳ. අද දැම්මේ නෑ කලින් දැම්ම මම ආයෙ දාන්න. ඒකයි ඒක අහුවෙලා නැහැ. 360 මෙන්න මෙතන කෝණය 90යි. ගුණ කිරීම 7 22 ගුණ කිරීම r වල වර්ගය කියන්නේ 14 ගුණ කිරීම 14 14 ගුණ කිරීම 14 හරි එතකොට මේකේ ලකුණු දෙන්න විදිය දැන් සමහර අය හිතනවා දැන් මං කියවනේ මම ඇහුවේ සංයුක්ත තල රූපයේ වර්ගඵලය විතර කියන්නේ මං ඇහුවේ මේ එකතුව විතරයි එතකොට මේක අපි මේක සුළු කරගමු මේ බින්දුවට මේ බින්දුව ගියා 9ට 9 ඒවා 1යි 36ට 9 ඒවා 4යි 7ට 7 ඒවා 1යි 14ට 7 ඒවා 2යි හරි 4ට 2 ඒවා 2යි මේ දෙකට 2 ඒවා 1යි දැන් මම මේ දෙකට 2 ඒවා 1යි කියලා කපද්දි ඔයාලා 22කට කැපුවොත් ප්‍රශ්නයක් නැහැ හොඳේ එහෙම නීතියක් නැහැ මේ දෙකට 2 ඒවා 1යි 22ට 2 ඒවා 11 11 වරක් 14 154 154යි වර්ග සෙන්ටිමීටර්. මම එදා 11න් ගුණ කරන ලේසි ක්‍රමයක් කියලා දුන්නා නේද? අද ආපු අයට මේ. මෙහෙම තියෙනවා නම් 11න් ගුණ කරන්න. 11න් ගුණ කරන්න තියෙන වෙලාවක මෙහෙම. මේ 1යි 4යි දෙපැත්තෙන් ලියලා 4යි 1යි එකතු කරලා මැදට දාන්නයි තියෙන්නේ. 150. ඒක ඕනි වෙලාවක වළංගුයි නේද? 72 ගුණ කිරීම 11. 7යි 2යි දෙපැත්තෙන් ලිව්වා 7යි 2යි එකතු කරා මැදට දැම්මා. 7යි 2යි 9. හරි 7යි 2යි 9. මේ විදිය තිබ්බොත් 73 ගුණ කිරීම 11 තිබ්බොත් එහෙම මොකද වෙන්නේ? 7යි 2යි 7යි 3යි දෙපැත්ත දැම්මා. හැබැයි 7යි 3යි එකතු කරාම 10යි. දැන් 10 මෙතන දැම්මොත් වැරදි. මෙතන බිංදුව දැම්මා. මේ එක මෙහෙට එකතු 10 එක මෙහෙට එකතු කරන්න. 10 මෙහෙම එකතු කරන්න. ඔව්. ඒත් මේ බිංදුව මෙතන යනවා මේක එකතු වෙනවා. 7යි 1යි 8යි 803. ඔන්න කෙටි ක්‍රමයක්. මේ ගණන් වල ගොඩාක් 11න් ගුණ කරන්න එනවා. මේ ගණන් වල නිතරම 11න් ගුණ කිරීම කියන එක එනවා. හරි ඒකට ලේසි ක්‍රමයක් කොයි කිව්වේ. ඒතර මම එහෙම තමයි මේ හිතෙන් වගේ උත්තරේ දැම්මේ. මම හිතෙන්ම හැදුවා මේ 11 වරක් 14 විතරයි නිතුරුනේ. 4යි 1යි දෙපැත්තෙන් දැම්ම 4යි 1යි 5යි කියලා මෙතන දැම්ම. එහෙම තමයි ඔය 154 මම මෙතන ලිව්වේ. හරි. දැන් මට තියෙන්නේ මේ දෙන්න එකතු කරන්න විතරයි. 196 154 එකතු කරන්නයි තියෙන්නේ. සම්පූර්ණ තල රූපයේ වර්ගඵල. හරි සංයුක්ත තල රූපයේ වර්ගඵල නැත්තම් වර්ගඵලයේ සමානයි. 196 එකතු කිරීම 154. 350යි වර්ග සෙන්ටිමීටර්. 350යි වර්ග සෙන්ටිමීටර්. හරිද? එතකොට 350යි වර්ග සෙන්ටිමීටර්. මේක දැන් ඔන්න හොඳට ඔළුවේ තියාගන්න කවුරු හරි මේ උත්තරේ විතරක් ලිව්වෝ. විභාගයේදී ඔයා උත්තරේ විතරයි නන් ලියන්නේ. දැන් අපෙන් අහනවා සංයුක්ත තල රූපයේ වර්ගඵල. කෙටි ප්‍රශ්නයකට ඇහුවොත් ප්‍රශ්නයක් නැහැ ලකුණු හම්බ වෙනවා. 350 කොහොම ලකුණු දෙකම හම්බ වෙනවා. එහෙම නැත්තම් මෙන්න මේ හැම තැනකටම ලකුණු වෙන් වෙනවා. මේ හැම තැනකටම ලකුණු වෙන් වෙනවා. මේවට ලකුණු තියෙනවා. හරිද? එතකොට ඔය ලකුණු 4ක ගානක් නම් මේක. ලකුණු 4ක ගානක් නම් මෙන්න මේ තැන් අයිමි කරගන්න එපා. මේක ලිව්වම සමහර වෙලාවට එක ලකුණයි දෙන්නේ. නැත්තම් ලකුණු දෙකක් දෙන්න කියලා. මේ තැන් වලට හම්බෙන්නේ ලකුණක්. මේවට මෙන්න මේ ආදේශයට හම්බෙන්නේ ලකුණ නැහැ. ලකුණු තුනක් දෙන්න කියනවා මේකේ උත්තරේ විතරයි. ඒක නිසා ඔය වගේ අඩුපාඩු කරගන්න එපා. කියන්නේ මොනවද? හැමදේම පේපරේට යවන්න කටු වැඩ කොළවල ලියන්න එපා. කටු වැඩ කොළ පාවිච්චිය ගණිතයේදී අවම කරන්න. හැම දෙයක්ම අර මේ සුළු කිරීමකට විතරක් අර 14 ගුණ කිරීම 14 වගේ සුළු කිරීමකට විතරක් ගන්න ඔයාලා කටු වැඩ කොළයක්. ඒ අරුණම හැම දෙයක්ම පේපරේ අස්සට කොහොම හරි රින් ගවන්න. ඒකෙන් අපේ ලකුණු රැක ගැනීම. අපි බලන්න ඕනේ හැමතිස්සෙම පුළුවන් තරම් ලකුණු රැක ගන්න. නිසා
නැත්නම් අර එක පාරම ලකුණු ගන්න එහෙම නෙවෙයි. ලකුණු අහිමි වෙන එක අවම කරන්න. අපි හැමතිස්සෙම හිතන්න ඕන උත්තරේ වැරදිලා ඇති. වැරදිලා ඇති නම් තමයි අපිට මේ තැන් වලට ලකුණු හම්බෙන්නේ. මේවා ලියන්නේ නැතුව උත්තරේ විතරක් දීලා වරදිනකොට කොහොමද? ලකුණු එකක්වත්. නිසා අපි එක ලකුණක් හරි ඉතුරු වෙන විදිහට මේ වැඩේ කරන්න ඕන. හරි? මේ වැඩේ කරන්න ඕන. අපි යනවා ඊළඟ ගාන. ඊළඟ මේකේ ගැටලු නැහැ. දැන් මේ වෙන මොනවා හරි ගැටලු තියන අය ඉන්නවා. සර් ලස්සනයිද කැතයිද බලන්න ආපු අයත් ඉන්නවා. right අපි යනවා අපේ ගානට. අපි අද පටන් ගත්ත ගාන. අපි මේකේ පළවෙනි කොටස හෙව්වා. පළවෙනි කොටසට උත්තරේ හෙව්වා. මේකට අපිට ආවේ උත්තරේ right අපි යනවා දෙවෙනි කොටසට. දෙවෙනි කොටස තුන්වෙනි කොටස අපි කතා කරමු. දැන් අපිට සම්පූර්ණ ගානක් හදන්න තරම් ශක්තියක් තියෙනවා. සම්පූර්ණ ගානක් හදන්න තරම් අපිට හැකියාවක් තියෙනවා. හරි? හරි මේ ගණන් දෙක හදන්නකෝ මම නැවත කියලා දෙන ඒක ඉල්ලීම මම ඉෂ්ට කරනවා. ඒ ඉල්ලීම මම ඉෂ්ට කරනවා. සමහර අය නම් උත්තරත් දෙවනවා. මේ උඩේකට අපිට කීයද ආවේ උත්තරේ? මේකට අපිට ආවේ 11 නේද ළමයි? 11 මීටර නේද අපිට මෙන්න මේ දිග ආවේ? මුලින්ම ක්ලාස් එකට ජොයින් වෙච්ච කෙනෙක් මැසේජ් එකක් දාන්න. මම දැන් මේ අද නම් අන්මියුට් කරන්න බෑ. මැසේජ් එකක් දාන්න මම බලන්නම්. right thank you 11 මීටර තමයි දුවා. හරිද? මම විශ්වාස කරනවා මේක ආයෙ කියලා දෙන්න කියලා ඉල්ලීමක් තියෙනවා. ඒක මේ ඇත්තටම අවශ්‍ය කෙනෙක් වෙන්න ඇති කියලා. ඇත්තටම මේකේ අවශ්‍යතාවය තියෙන කෙනෙක් වෙන්න ඇති. හරි? මේ ගණන් බෑ කියලා අපි ඇතෑරියොත් අපි හැමදාම අසාර්ථකයි. හරිද? ගණන් බෑ කියලා ඇතෑරියොත් අපිට කවදාවත් පුළුවන් වෙන්නේ නැහැ. ඒක නිසා මේ අපි ගමනක් යන් අපි තාම අපි සාර්ථකයි. අපි තාම පළවෙනි ගණන් මේ හද මුල ඉන්නේ තාම. ගොටු කළ වගා කරන ලද බිම් කොටසේ වර්ගඵලය සොයන්න. ගොඩක් අය කියනවා 38.5යි කියලා. ඔව් ඒවන හැමෝම එවන්නේ එකම උත්තරයක්. ඉතින් තේරෙන්නේ නැහැ කියන එක කියන්න එපා. දැන් මෙන්න මේ අඳුරු කරලා තියෙන මේ කොටසේ වර්ගඵලය හොයන්න යන්නේ. ඒතර මේකට ලකුණු හම්බෙන්නේ දැන් මේකේ සූත්‍ර ලියනකොටයි මේකට ලකුණු දෙකක් හම්බ වෙනවා. හරි? සූත්‍ර ලියනකොට එක ලකුණයි උත්තරේට එක ලකුණයි. ඒතර ස්කීම් එකේ මේකේ තියෙනවා උත්තරේ විතරක් ලියුවොත් ලකුණු දෙකම දෙන්න කියලා. ඔකේ ගොඩාක් වෙලාවට තියෙනවා. උත්තරේ වැරදුනොත් ලකුණු දෙකම නැහැ. හරි? සුළු කරලා දෝෂයක් වුණොත් ලකුණු දෙකම නැහැ. දැන් ඔන්න මේක හදනකොට 360න් 360න් 90. ඇයි 90 කියලා දාන්නේ? මෙන්න මෙතන කෝණය 90යි මේ.
මේ කෝණය 90යි 360න් 90 ගුණ කිරීම 5r වර්ගය 7න් 22 ගුණ කිරීම r වලගේ 7යි 7 ගුණ කිරීම 7 මේ බිඳුවට මේ බිඳුව කැපෙනවා 9ට 9 1යි 36ට 9 4යි 4ට 7 1යි මේ 4 7 1යි 4ට 2 2යි 22ට 2 11යි දැන් බලන්න මේ දෙකේ ඉලක්කමයි උඩ තියෙන ඒවායි ආයෙ කැපෙන්නේ නැහැ උත්තර සංඛ්‍යා තියෙන්නේ 11 වරක් 7 77යි දෙවරක් 1 2 77 බෙදීම 2 77 දෙකෙන් බෙදුනම 38.5 කොහමද ඒක එන්නේ කියලා කාට හරි ප්‍රශ්න නම් ඔන්න සුළු කිරීම චූටි කාලේ මේ 6 වසර 6 වසර 7ට 2 ඒවා 3යි 6යි නේ දෙවරක් 3 6යි අඩු කරාම එකක් කිව්වා. මෙයාව ගන්නවා මෙතන 17ට. 17ට 2 ඒවා 8යි. 16ක් අඩු කරාම එකක් කිව්වා. දශම තිත තිබ්බා මෙතන. දශම තිත තිබ්බා බිඳුවක් ගත්තා. 10ට 2 ඒවා 5යි. ඔන්න 38.5 එන විදිහ සුළු කිරීම චූටි කාලේට යවුවා. 6 වසරට යවුවා යා. හරි සුළු කිරීම 38.5යි වර්ගමීටර. 38.5යි වර්ගමීටර. 38.5යි වර්ගමීටර. මේ ටියුට් එක මම ඔයාලට දාලා තියෙනවා. හැකිනම් මේ ගණන් තුනක් විතර ඇති. print එකක් ගන්න. හරි? print එකක් ගන්න. ඒක වඩාත් හොඳයි. උතේ තරින්දි අපි පළවෙනි ගාන මේක පටන් ගනිද්දිම අපි හැදුවා. ඒ කියන්නේ මේ ගානේ මුලම කොටසෙන් තමයි අපි අද ක්ලාස් එක පටන් ගත්තේ. මම නිකමට නෙවෙයි දැන් කියන්න ඔයාලට මම. නැත්තම් ඔයා ආයෙ වීඩියෝ එක බලන්නත් එපේ. 360න් θ වලගේ එතන 90යි. එතන අහන්නේ මේ වක්‍රාකාර මායිමේ දිගනේ. අපේ සූත්‍රය 2πr. 360න් θ ගුණ කිරීම 2πr. 7න් 22 ගුණ කිරීම r වලගේ 7. ඔන්න ඕක සුළු කරාම එනවා ඒක. සව සූත්‍ර දෙක පටලවා ගන්න එපා. වර්ගඵලයේ තියෙන සූත්‍රය වෙනයි. ඊට පස්සේ පරිමිතිය නැත්තම් ජාපතික හොයන්න තියෙන සූත්‍රය වෙනයි. හරි? එහෙනම් අපි දැන් මේක 38.5 කියලා. මට මේ තුන්වෙනි කොටසටත් ඕනි උත්තරයක්. ගොටු කළ වගා කළ පසු ඉතිරිව ඇති බිම් කොටසේ වර්ගඵලය සොයන්න. උත්තරය දා ගොටු කළ වගා කළ පසු ඉතිරිව ඇති බිම් කොටසේ වර්ගඵලය. එතකොට දැන් කවුරු හරි මතක් කරන හිතනවා නම් මේ මෙන්න මේ සුදු පාටින් කියන කොටසේක වර්ගඵලය හොයන විදියක් සර් කියලා දුන්නේ නැහැ නේ කිව්වොත් ඇත්ත. මෙන්න මේ ගොටු කොලවපු කෑල්ල අයින් කරාට පස්සේ ඉතුරු වෙන කෑල්ලට තල රූපයක නමක් කියන්න බෑ අපිට. නේ? තල රූපයක නමක් කියන්න බෑ. එතකොට පරිමිතිය වගේ ඒ වගේදී මේ විදිය කොටස් අපිට එකතු කරන්න අඩු කරන්න බෑ. හැබැයි වර්ගඵලයේදී පුළුවන් අපිට මේ ගාන පටන් ගනිද්දිම කියනවා ඍජු කෝණ ABCD යනු සමන්ට අයත් ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසකි. මෙන්න මේ සම්පූර්ණ ඍජු කෝණාශ්‍රයෙන් මෙන්න මේ ගොඩකොළ වවලා තියෙන ටික අඩු කරා නම් ඉතුරු බිම් කෑල්ල හොයා ගන්න පුළුවන්. ඕක තමයි අදහස. එතකොට මේක අමාරු නෑ. 20 වරක් 17. සම්පූර්ණ ඉඩමේ වර්ගඵලය 20 වරක් 17. 20 වරක් 14න් එනවා 280යි වර්ග මීටර. වර්ග සෙන්ටිමීටර නෙවෙයි වර්ග මීටර. ඉඩමක් නේද? නැත්තම් කූඹින්ද තමයි ඉඩම දෙන්නේ. right. 280 වර්ග මීටර. දැන් අපිට පුළුවන් 280න් මෙන්න මේ 38.5 අඩු කරන්න. 280න් 38.5 අඩු කරන්න පුළුවන්. එතකොට එනවා දොවදේ. එතකොට එවන උත්තරේ හරි නේද? 241.5යි පවණි. 231.5යි කියලා. 241.5යි නේද? අඩු කරලා බලන්න. පරිස්සමට අඩු කරා. 241.5
241.5යි වර්ග මීටර. දෙවෙනි ගාන. ඔව් පුළුවන්. ඔයා මේක අමතක කරන්න. ඉතින් ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නිසි මට ඔයා තව ටිකක් පැහැදිලි කරලා එවන්න බැරිද ඔයාලට? මොකක්ද මොන ටිකද තේරෙන්නේ නැත්තේ කියලා. දැන් ඔයා කියන්නේ දෙවෙනි ගාන තේරුන්නේ නැහැ කියන එක විතරයිනේ මට කියන්න මෙන්න මේක තේරෙන්න මට මේ මං අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න මට. ඉතින් මට උත්තරයක් එවන්න මෙන්න මේකට. අග්ගල එවන්න හොඳ. මෙන්න මෙහෙම තියෙන රූපයක මෙතන කෝණය 90යි. මේකේ 14 සෙන්ටිමීටර. මේකේ වර්ගඵලය හොයන්න තේරෙනවද? තේරෙනවනම් හදලා ගන්න උත්තරයක් දාන්න. මේකේ වර්ගඵලය හොයන්න පුළුවන්ද? මම අහන්නේ කාගෙන්ද? නිසිනිගෙන්. නිසිනි නේද? සනෝද්‍ය. මම අහන්නේ ඔක නිසිනිගෙන්. ඒක තේරෙන්නේ නැහැ කියන්නේ යමක් එතකොට මට ඒකට උත්තර දෙන්න මම ඊට පස්සේ කියන්න මොකද වෙලා තියෙන්නේ. ඉතින් හරියක් මට දාන්න මම කියන්නේ උත්තරයක් දාන එක කිසිවෙතත් බාන්න ඒක පුළුවන් හදන්න. කියන්නේ උත්තරයක්ම නැතත් මට දාන්න පුළුවන් දෙ බැරිද කියලා එහෙම එකක් හදන්න. මේක බැරි කවුරු හරි ඉන්න මේකේ වර්ගඵලය හොයන්න. මේක බෑ කියන්නේ බෑ තමයි පාඩමෙන් තේරිලා නැහැ. හරි මොකක් හරි. නෑ මේක එපා. මේක මම මේ නිසිනිත් එක්ක ප්‍රශ්නයක් විසඳ ගන්න. නෑ ඔයාලත් හදලා බලන්න උත්තරයක්. මේක හැදුවා දැන් ඈ. මේක හැදුවා. මේ දැන් හැදුවා. මේ පවරි මේ 154යි කියලා දාන්න මේකට උත්තරේද? හරියට. මට නිසිනිගෙන් උත්තරයක් නැහැ මොකක් හරි කියන්න නිසිද. වෙලාව අපරාධ ඒකයි. හොඳයි අද හිතා ගන්න බැරුව ඉන්නේ මේ කඩාකප්පල්කාරී ක්‍රියාවක් කරන්න try කරනවද? එහෙම නැත්නම් හරි මම දන්නේ ඒක උත්තරයක් දාන්න නැත්තේ ඇයිද කියලා. මේක බෑ නම් පාඩම තේරෙලා නැහැ. හොඳයි. ඒතර මේ මෙතන තමයි කෝණය. මේ තියෙන කෝණය. හරි 360න් θ කියන අපේ සූත්‍රය මෙයන් 360න් θ ගුණ කිරීම πr වල. දැන් මේක මතක නැති කෙනෙක්ට විභාගයට ගිහිල්ලා කරන්න පුළුවන් දෙයක් නැහැ. හරි? මේක මතක නැති කෙනෙක්ට ගිහිල්ලා කරන්න පුළුවන් දෙයක් නැහැ. මේක මතක කෙනෙක්ට පුළුවන් 360 මෙන්න මෙතන කෝණය 90යි. පයි වලගේ 722 මේ කවදාවත් වෙනස් වෙන්නේ නැහැ 722. හරි ඒක පේපරේ උඩම තියෙනවා පෙන්නන්න පස්සේ පේපර් එක ගියාම. r වලගේ 14. 14 ගුණ කිරීම 14 r වර්ගයේ වෙනුවට 14 ගුණ කිරීම 14 ලියන පුරුද්දක් කරගන්න. මම එච්චරයි කිව්වේ. ඔච්චරයි මං කිව්වේ. බිඳුවට බිඳුව කියන 9ට 1යි 36ට 9 4යි 7ට 1යි 14ට 2යි 4ට 2යි 2ට 1යි මේ දෙකට 2 1යි 22ට 1යි 11 තරක් 14 154යි වර්ග සෙන්ටිමීටර. මේක බැරි කෙනෙක්ට අනිත් ගණන් හදන්න බෑ. හරි මේක හදන්න බෑ. අර චුටි කාලේ අපි කරන්නේ මොනවාද එක එක මේ හැඩතල ගෙනල්ලා දුන්නම නැත්තම් ඝන වස්තු ගෙනල්ලා උඩට ගොඩ ගහලා අපි එක එක රූප හදනවනේ. ඒ වගේ වැඩක් දැන් මේ කරන්නේ. ඉතින් මේකටම මේක එක වෙලාවක මන් දුන්නා මේකට මේ පැත්තෙන් සමචතුරස්‍රයක් දාන්න. එක ගානක් දුන්නා. මෙයාමයි දුන්නේ මේ අගය වෙනස් වුනෙත් නැහැ. මෙතනට සමචතුරස්‍රය ආපේක විතරයි වෙනස. ඒතකොට ඔයාලට තියෙන්නේ සමචතුරස්‍රයකයි මේකේ වර්ගඵලය දෙක එකතු කරන්න. සමචතුරස්‍රයේ වර්ගඵලය 190යි මේ 154 ඔය දෙක එකතු කරාම තමයි 300. හරි මම ඒකයි කිව්වේ මේකම තමයි අපි හැදුවේ කියලා. අනිත් අය ඇහුවා මගෙන් දෙතුන් දෙනෙක්. අපි හදන්න ඕනේ ඉස්සර කියලා. මම ඒතකොට කිව්වේ එකයි මේක තමයි අපි හැදුවේ කියලා. ඊට පස්සේ අරකෙම මේ විදියම කෑල්ලා දැන් අපි හදපු ගානේ මොකද උනේ මේ විදිය සමචතුරස් මේ ඍජුකෝණාශ්‍රයක් තියෙනවා කිව්වා. මෙන්න මේ හරිය කෑල්ලක කියනවා කිව්වා මේ ගොටුකොළවවල. ගොටුකොළ කියලා කෑල්ලද ඒත් තියෙන්නේ මේකක්මයි. මෙයාමයි තියෙන්නේ. ඍජුකෝණය සහිත කේන්ද්‍රික ඛණ්ඩයක්මයි තියෙන්නේ.
ඉතින් එයාගේ හොයලා එයාව අඩු කරා මේ සම්පූර්ණ සමජත් මේ ඍජු කෝණාශ්‍රය. ඒක තමයි එතන කරන්නේ. ඒකේ අමුතුවෙන් තේරුම් ගන්න දෙයක් නැහැ. හරි? අමුතුවෙන් තේරුම් ගන්න දෙයක් නැහැ. ඒ බාන්නේ කියන අන්තිම කොටසත් මම සාකච්ඡා කරන්න ඕනේ. ඒකේ අන්තිමම කොටස දෙනවා. දැන් ලකුණු 8ක් අරගෙන ඉවරයි. කොහොමද? මේකේ නෙවෙයි. මේ රූපේ තියෙන බෝඩ් එකේ තියෙන රූපේ නෙවෙයි. ලකුණු 8ක් අරගෙන ඉවරයි අපි මෙන්න මෙතන. මෙන්න මේ ගානේ අපි ලකුණු 8ක් අරගෙන ඉවරයි. හරි ලකුණු 8ක් අරගෙන ඉවරයි මේ පළවෙනි කොටසට ලකුණු 2යි. දෙවෙනි කොටසට ලකුණු 3ක් විතර දෙයි. හරි 3ක් හෝ 2ක්. උඩ එකටත් එහෙමයි. ඊට පස්සේ මේ ගොටුකොළ වගා කර පසු ඉතිරි වෙති කොටසේ වර්ගඵලයටත් ලකුණු 3ක් විතර දෙයි. ඒතර මේ අන්තිමට තව ලකුණු 2ක් හෝ 3ක් ඉතිරි වෙනවා. දැන් මේකටත් ලකුණු 2ක් කියලා ගත්තොත් අපි 3යි 2යි 5යි 5යි 2යි 7යි අන්තිම කොටසට ලකුණු 3ක් ඉතුරු වෙනවා. සාමාන්‍ය ළමයි මේ රෝමි ඉලක්කන්තිකේ අන්තිම රෝමි ඉලක්කම දෙන්නේ ඒක ගන්න ළමයට ඒකද. හරි. ඒක ගන්න ළමයට ඒකක් ගන්න පුළුවන් වෙන්න තමයි මේ කොටස දෙන්නේ. කියවලා බලන්න ඒක මොකක්ද කියන්නේ? ඒක සම්පූර්ණ සාමාන්‍ය දැනීම කොටසක්. මේක කියනවා ගොටුකොළ වගා කරන ලද බීම් කොටසේ වර්ගඵලය මෙන් 3 ගුණයක් වනසේද. මේකේ මට මතක විදිහට නම් ගොටුකොළ වවපු කොටසේ වර්ගඵලය අපිට ආවේ 38.5යි කියලා. මේ විදිය 3 ගුණයක් වෙන 38.5 වගේ 3 ගුණයක් වන BC එක පාදයක් වන හරි BC එක පාදයක් වන DC මත මායිමක් වනසේද ඉතිරි මායිම DC මත පිහිටන පරිදිය ඍජු කෝණී ත්‍රිකෝණ. දැන් සමහර අය කරන වැරද්ද තමයි මෙතන ඉඳන් මෙතනටම අඳිනවම වැරදි. ඇයි BC එක පාදයක් වෙන එක හරි DC අනිත් පාදේ කිව්වනම් එයාගේ දිග 20යි 20යි 14යි අරගෙන හදපුවම මේකේ 3 ගුණයට වඩා වැඩි. දැන් මෙහෙම ඇන්දොත් රූපේ වැරදි. හරි රූපේ වැරදි. මෙන්න මේ වගේ තැනකට අදින්න. ඔයාලා කැමති තැනකට ඔන්න ඔහොම. හරි එතකොට ඔයගොල්ලෝ ලකුණු අඩු වෙන්නේ මේක සම්පූර්ණයෙන් මෙතනටම යනකම් ඇන්දොත් වැරදි. හරි. එහෙම නැත්තම් ලකුණු අඩු වෙන්නේ නැහැ. එතකොට මේ BC දිග 14යි. BC මත කියලා නෙවෙයි කිව්වේ. BC එක්ම ආයිමක් වනසේ. එතකොට BC සම්පූර්ණයෙන්ම ගත්තා. මෙතන ඉඳන් මෙතනට දිග අපි දන්නේ නැත. ත්‍රිකෝණාකාර බීම් කොටසක් වෙන් කිරීමට සමන් අදහස් කරයි. ඔන්න රූපෙට හම්බෙන් ලකුණු හම්බ වෙනවා අපිට. එසේ වෙන් කළ හැකි බීම් කොටසේ දල සටහනක් මිනුම් සහිතව දී ඇති රූපය ඇඳ දක්වන. හොඳට මතක තියාගන්න ළමයි. දල සටහන් කිව්වම දල සටහන් වල ඒකක දාන්න ඕනේ. හරි මෙන්න මේ දිග දාන්න ඕනේ. ওই දිග බලාපොරොත්තු වෙනවා යා. දල සටහනක් අඳිනකොට මෙතන ඉඳන් කොතනටද ඇඳේ කියන එක තියෙනවා. දැන් කාට හරි මෙයාගේ ඉඩමට ගිහිල්ලා මේ ත්‍රිකෝණේ වෙන් කරලා එන්න කිව්වොත් එම්ම එයා හොයාගන්නේ කොහොමද මේ කොතනටද එයා කරන්නේ කියලා. එයා කැමති දැනකට වැට ගහ තියලා එනවද? එහෙම බෑ. මෙතන C ගේ ඉඳන් කොච්චර දුරකින්ද වැට ගහන්නේ. මෙතන මායිම දාන්නේ කොතනටද කියලා හොයාගන්න. මේ x වලගේ අපි හොයන්න ඕනේ. අපි දන්නවා ත්‍රිකෝණයක වර්ගඵලය හොයන්නේ දෙකෙන් එක ගුණ කිරීම. ආධාරක x කියලා ගමු. ලම්බුස 14යි කියලා ගමු. ඒක සමාන වෙන්න ඕනේ 38.5 3කට. 38.5 3කට. 38.5 3කට. දැන් ඔයාලා හයි ඇයි සර් මේක ගුණ කරගන්නේ නැත්තේ? දැන් මට සර්ට පුළුවන් මේක ගුණ කරගන්න. මම ගුණ කරගන්න නැති හේතුවක් ඇතුව. ඇයි? මට සුළු කරන්න ලේසි 38.5 ගුණ කිරීම 3 කියලා තිබ්බම. මම 38.5 3ෙන් ගුණ කරලා උත්තරේ දාගත්තොත් ආයේ කොයි වෙලාවෙ හරි 3ෙන් බෙදෙනවනම් මම 50 දාගෙන ආයේ බෙදන්න ඕනේ. මේකේ නම් බෙදෙන්නේ නැහැ වගේ. එහෙම වෙලාවල් එනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න. අහලා නැහැ? අපෙන් අහනවද ගොටුකොළ ප්‍රමාණයෙන් 3 ගුණයක ප්‍රමාණය කොච්චරද කියලා අපෙන් ප්‍රශ්නයක් අහන්නේ නැහැ. ඒ නිසා මේක මෙහෙම ලිව්වත් මේක ගුණ කරලා උත්තරේ දාගත්තත් අපිට හම්බෙන්නේ ලකුණු ප්‍රමාණය එකම. මේ පැත්තේ තියෙන දෙකෙන් එක අයින් කරන්න මම මේ පැත්ත දෙකෙන් ගුණ කරනවා. එහෙනම් මම මේ පැත්තත් දෙකෙන් ගුණ කරනවා. මේක මකන්න. හරි. ඒතර මේ දෙකට මේ දෙක කැපෙනවා. ඒතර මේ පැත්තේ 14ක් තියෙනවා. මම 14 අයින් කරන්නේ මේ පැත්ත 14ෙන් බෙදනවා. එහෙනම් මේ පැත්ත මම 14ෙන් බෙදන්න ඕන. ඔන්න 14 14 කැපුණා. ඒතර x සමානයි. x සමානයි. බලන්න මෙතන සුළු කිරීම මම නිල් පෑනෙන් කරන්නම්. නිල් පාටින් කරන්නම්. මේ දෙවරක් 38.5 වම් ගුණ කරනවා. බලන්න මේ දශම අයින් කරගන්න එක තමයි අදහස. 38.5
3ෙන් ගුණ කරන්න මං කලින් මං 2කින් ගුණ කරා. දෙවරක් 5 10න් බිඳුව එකක් ඉතිරි. දෙවරක් 8 16 1යි 17යි එකක් ඉතිරි. දෙවරක් 3 6යි 1යි 7යි. 77ක් කියලා එනවා. ලස්සන උත්තරයක් එනවා. ඒතකොට එන්නේ 77 ගුණ කිරීම 3 බෙදීම 17. 14ට 7 ඒවා 2යි. 77ට 7 ඒවා 11යි. 11 වරක් 3 33යි. 33 දෙකෙන් බෙදන්න ඕනේ. 33 දෙකෙන් බෙදපුවාම එනවා 16.5ක්. 16.5ක් මීටර එනවා. ඒතකොට දල සටහන අඳිනවට ලකුණුයි 16.5 මාක් කරනවට ලකුණුයි අපිට හම්බ වෙනවා. හරි මෙතන 16.5යි කියලා මේ ලකුණු කරනවට ලකුණු නැත්තව හොයනවට ලකුණයි හම්බ. ඒතකොට ওই කොටසට ලකුණු 3ක් හෝ ලකුණු 2ක් හම්බ වෙනවා. ඒක දෙන්නේ ඒක ගන්න ළමයට ඒක ගන්න පුළුවන් වෙන්න. ඔය තමයි O level මට්ටමේ ගානක්. මම දන්නවා මේක ටිකක් ඔයාලට අමාරුයි වගේ දැනෙනවා තාම. හේතුව අපි තාමත් නවකයෝ මේ වැඩේට. ඔයාලා තාමත් මේකට නවකයි. තාම අපිට දැන් පාඩම් දෙක ඉවර වුණ පළියට අපිට මේක මේ 100%ක් පුළුවන් වෙලා නැහැ. හරි ඒක නිසා තාම නවකයි වගේ දැනේ. මේ ටියුට් එක මම දාලා තියෙන ගෲප් එකට. මම නැවත ෂෙයා කරන්නම්. ගෲප් එකට ඇඩ් වෙන්නේ නැති. ඒතර මේ දෙවෙනි ගානයි තුන්වෙනි ගානයි අපි අනිත් දවස් සාකච්ඡා කරනවා. හරි මීට අමතරවත් මම ටියුට් එකක තව ගානක් දෙකක් ටියුට් එකක් නෙවෙයි විභාග ගානක් දෙකක්. පරණ විභාග පේපර්ස් වල තියෙන අපේ ගණන් දෙක තුනක් දැම්මොත් ඒ ගණන් දෙක තුනක් හදාගෙන අනිත් දවසේ ක්ලාස් එකට ජොයින් වෙන්න. ඒකක් ඒත් එක්කම අපේ වෙබ්සයිට් එක nasa.lk වෙබ්සයිට් එක තුල රෙජිස්ටර් වෙන්න ඒක පහසුවක් වෙයි. ලබන සතියේ ගොඩක් වෙලා ලබන සතියේ තුල මට ලින්ක් එක එකකින් දෙන්න පුළුවන් වුණොත් ඒකේ දෙනවා. ඒකේ මම පාත් එකක් කියන්නම්. ඒකේ ඔයාලා රෙජිස්ටර් වෙලා අස්සර ගියාට පස්සේ ඒකේ තියෙනවා ෆ්‍රී ක්ලාසස් කියලා එකක්. ඒ ෆ්‍රී ක්ලාසස් කියන එකේ ලින්ක් එක තියෙයි ලබන සතියේ බලමු. ඒක තාම ඩිසයිඩ් කරලා නැහැ. දැනට නම් WhatsApp group එකේ තාමත් දාන අදහස තියෙනවා. අද වෙච්ච කලබගෑනියත් එක්ක මම අද 5 දෙනෙක් වයින් කරා. ඒවත් එක්ක තමයි සලකලා බලන්න වෙන්නේ. එහෙනම් අදට අපි ක්ලාස් එක නවත්තනවා. මොනවා හරි ගැටලු තිබ්බොත් මම නම්බරෙත් දැම්මා නැත්තම් group එකේ නම් ඔයාලට මැසේජ් කරන්න බෑ. ඉස්සරහට අපි බලමු රෙජිස්ටර් වුණාට පස්සේ මොකද ඒකේ මොනවා දායිද දන්නේ නේ. එක එක ඉන්නවා ඉතින්. එක එක જાති අය ඉන්නවා. අපි ඒවත් විද දරාගෙන අපි ලස්සන ගමනක් යන්. මේ ඔයාලට ඒකක් අරන් දෙන ගමනක් මේ යන්නේ. හරි ඔයාලා අරමුණ තමයි ඔයාලට විභාගෙට ඒකක් අරන් දෙන එක. ඒ අරමුණේ යනකොට බලමු අපිට එන බාධා විජයගෙන ලස්සන යන්න. ඒක ගානක් ඉවරයි ලකුණු 10ක් ඉවරගෙන 210ක් අපිට තියෙනවා. එච්චරයි ගන්න. 210ක් තියෙනවා. කෙටි ප්‍රශ්නයක් ආවොත් 12ක් තියෙනවා. ලකුණු 12ක් තියෙනවා. ඉතුරු ලකුණු ටික අපි රැස් කරන්නේ කොහොමද කියන එක අපි කතා කරමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන් ළමයි. අදට අපි ක්ලාස් එක නවත්තනවා. ඔය විදිහට